අද දවස කවද්ද පින්නතුනේ? 2015 ඊළඟ කීවෙනි මාසෙද? පළවෙනි මාසේ 18. ලියනකොට ලියන්නම හිතෙන්නේ. කීවෙනි වැඩසටහනද? 13 නේ. කීවෙනි වැඩසටහනද? 13. 18 වෙනි දවසේ 13 වෙනි වැඩසටහන. සතිය ගෙවිලා යනවා. සතිය සදාවට රෝදේ නෙවෙයි කරකෙන්නේ මොකද්ද? අපේ ආවශ්‍ය ගෙවිලා යනවා. සතිය අපේ ආවශ්‍ය ගෙවිලා යනවා. කොහාටද ලං වෙන්නේ? ලං කරන්නේ පින්නතුනේ. බලාපොරොත්තු වෙන්න ඉන්නේ නැත්නම් එන්න එපාද? එන මොදු එනවා. සතිය අපි මරණයට ලං කළා අපේ ආවශ්‍ය අවසන් වෙනවා. ඒක තමයි හැමදාම වෙන්නේ. හැමදාම දකින්නකොට මට හිතෙන්නේ මොකක්ද දන්නවද? සතිය වයසට යනවා කියලා. හැමදාම නා කියන හැටි පේනවා. ඒක තමයි ඇත්තටම සිද්ධ වෙන්නේ. මං ගැන දැල්වමත් එහෙම නේද හිතෙන්නේ? එහෙම තමයි හිතෙන්න ඕනේ. සතිය අපි මරණයට ලං වෙනවා. දින 13ක් කියන්නේ පින්නතේ සති 13ක් කියන්නේ මෙහෙ එක සතියක් ආවේ නැහැ. 14යි. ව්‍යවස්ථාව වෙනස් කරන්න තව දින දෙකයි තියෙන්නේ. දින 98කින් අපි මරණයට ලං වෙලා හමු වුණාට පස්සේ කීයකින්ද පින්නතොනේ? දින 98කින් මරණයට ලං වෙලා. එතන මම මේ කල්පනා කරේ අපි මෙහෙම පින්නතොනේ ජීවත් වෙනවා. මේ පින්නතුණු ජීවත් වෙනවා, මමත් ජීවත් වෙනවා. අපි හැමෝම ජීවත් වෙනවා. නමුත් ඇත්තටම අපි මැරෙන්න පුළුවන් සාධක කොච්චර තියෙනවද නේ? එක කන කෑමක් විසුණුත් ඉවරයිද නැද්ද? ඉවරටම ඉවරයි. දොන්ත බබක්කට වෙන්න දෙයක් නැත. ඉවරටම ඉවරයි. ඒක කවුරුහරි ඇවිල්ලා හයියෙන් පහරක් ගැහුවොත් ඒත් ඉවරටම ඉවරයි. වාහනයක් ඇවිල්ලා මේක උඩින් ගියොත් ඒත් ඉවරටම එහෙනම් මැරෙන්න පුළුවන් සාධක මේ පරිසරයේ හැමතැනම තියෙනවා පින්න. ඒත් මම කල්පනා කරේ අපි හැමදෙනාම මේ ඔක්කොගෙම බේරලා මෙතෙන්ට එනවනේ. මම ඇත්තටම කල්පනා කරේ ඔය ඔක්කොගෙම ඔක්කොම තියෙද්දි අපි අපේ මේ ජීවිතය නැමැති යානේ ඔය අස්සෙන් පදවගෙන කොහොම හරි සතිය බේර මෙතෙන්ට එනවා. මම ප්‍රාර්ථනා කරන්නේ මේ පන්ති වරනකම් ඒ බේර ගන්න ලැබෙන එක එහෙම දිගටම ලැබේවා කියලා. හැබැයි පින්නතුනි කවදක හරි මේ යානාව බේර ගන්න බැරි දවසක් උදා හතර ආකාරයක් තියෙනවා. මොන ආකාරයකට හරි මෙයා ලං වෙනවා. අන්න ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරා ජීවිතය කියන්නේ තනාග පිනිබිඳක් වගේ. තනාග පිනි හිරිදුටු සැනින් විනාශ වෙලා යනවා. ජීවිතය කියන්නේ කඩා හැලෙන දියැලක් වගේ. කඩා හැලෙන දියැලක් පින්නතුනි තව වේගයෙන් පල්ලෙහාට කඩාගෙන වැටෙනවා. රත් වෙච්ච තැටියකට දවසක් තිස්සේ රත් වෙච්ච තැටියට ජල බිඳුවක් කඩනවා වාෂ්ප වෙලා යනවා. අපේ අවශ්‍ය වාෂ්ප වෙලා යනවා. මරන්න ගෙනියන ගවයෙක්ගේ සෑම පියවරකින්ම කොහාටද ලං වෙන්නේ? මරණයට ලං වෙනවා. ඒකයි ඇත්ත. සෑම පියවර සටහනම ඔහුගේ මරණය ඉලක්ක කරනවා. එහෙනම් ගත වෙන සෑම පැයක්ම, ගත වෙන සෑම මිනිත්තුවක්ම, ගත වෙන සෑම දවසක්ම අපි කොහාටද ලං කළාද අවසන් වෙන්නේ? අපි මරණයට ඉලක්ක කළා ඔවුන් අපෙන් අවසන් වෙලා යනවා. එනමුදු පින්නතුනේ අපිට එහෙම හිතෙන්නේ නැහැ. ඒ හිතපු නොහිතපු සෑම දිනාටම මරණය උදා වුණාද නැද්ද? ලෝතුරා බුදුරජාණන් වහන්සේත් පිරිනුවම් පෑමෙන් ජීවිතය අවසන් කරා. රහතන් වහන්සේලාත් පිරිනුවම් පෑමෙන් ජීවිතය අවසන් කරා. රජවරු, සිටුවරු, මැති ඇමතිවරු හැම දිනාගෙම තමන්ගේ ජීවිත මරණයෙන් අවසන්. මහා සම්පatti සම්පත්ත යතා සත්තා මතායිද තතහම් මරිස්සාමි මරණම් මම එහෙනම් මට මරණය එන්නේ නැහැ කියලා කාටද කියන්න පුළුවන් කියන්නේ. අපි සේනාසහිත මාරයත් එක්ක ගිවිසුම් ගහලත් නැහැ. ඒ නිසා අපිට පින්නතුනේ අපි අද ජීවත් වෙනවා කියලා විශ්වාසයක් තියුණට අපි හෙට මැරෙනවා කියලා එක මොහොතයි අවිශ්වාස වෙන්න ඕන. ඒ මොහොතේ තමයි අපේ ජීවිතය අවසන් වෙන මොහොත. එහෙනම් මේ සියලු විශ්වාසය පින්නතුනේ මරණය නැමැති අවස්ථාවේදී අපේ ජීවිතයේ විශ්වාසය බිඳලා දානවා. නිසා ඒ දවස අපිට කවද උදා වෙයිද කියලා කියන්න මේක ගොඩක් කාලයක් වුණොත් හොඳයිද නරකයිද? හොඳයි. මොකද මනුස්ස ජීවිතයේ දුර්ලභ දෙයක් නිසා. ඒක ලං වුණොත් හොඳ නැහැ. ඒ කාලේ ගොඩක් වුණොත් හොඳයි. එනමුදු කොයි වෙලාවේ කොයි මොහොතේද කියලා කියන්න බෑ. ඒක නිසා තමයි බුදුරජාණන් මෙවැනි උපමා දේශනා කරලා තියෙන්නේ. ඊළඟට පින්නතුනේ අපි ඉගෙන ගන්න මේ ධර්මතාවලට කියන්නේ මම නැවත මතයි විශ්ව සත්‍යතාව ඉගෙන ගන්නවා කියලා. මොනව ඉගෙන ගන්නවා කියලාද කියන්නේ? විශ්ව සත්‍යතාව.
විශ්ව සත්‍යතා. අද නම් භාගයට ලියන්න හිතෙන්නේම නැහැ. මොනව ඉගෙන ගන්නවා කියලාද කියන්නේ පිළිතුරේ විශ්ව සත්‍යතා ඉගෙන. නැත්තම් කියනවා ඒකාන්ත ඇත්ත ඉගෙන ගන්නවා කියලා. මොනව ඉගෙන ගන්නවා කියනවද? ඒකාන්ත ඇත්ත ඉගෙන ගන්නවා කියලාත් කියනවා. ඒකයි එහෙම කියන්නේ මෙන්න මේ අපි ඉගෙන ගන්න ධර්මතා මුළු මහත් විශ්වයටම පොදුයි. ඒ වගේ මුළු මහත් විශ්වයටම ඒගොල්ලෝගේ නේචර් එකෙන් පිටට බලපෑමක් කරන්න කාටවත් ඒගොල්ලෝ ඉපදුනොත් එයාගේලා නේචර් එකේ ඉන්න එකට කාටවත් බලපෑම් කරන්න බැරි නිසා. නිසා අපි මේ විශ්ව සත්‍යතාව ඉගෙන ගන්නකොට කොටස් දෙකකට බෙදාගත්තා. එකක් තමයි රූප සත්‍යතාව, අනිත් එක තමයි අරූප සත්‍යතාව. නැත්තම් කියන නම් කරන ධර්ම. ඒකට මොනවද කියන්නේ? නාම සත්‍යතාව. මොන සත්‍යතාවද කිව්වේ පින්නතුනේ? නාම සත්‍යතාව. එහෙම කියලා කිව්වා. මේ ලස්සන මල් පොකුරක් කියන්නේ මොකද්ද? මොන සත්‍යතාවද? රූප සත්‍යතාව. සතර මහා ධාතු ගොඩක්. මේ විදුලි පංකාව කියන්නේ මොකද්ද පින්නතුනේ? සතර මහා ධාතු ගොඩක්. ඒ නිසා පින්නතුනේ සතර මහා ධාතු වල ස්වභාවය මුලින් ගන්නෝ ධාතු 8ක් එක තියෙන සුද්ධාස්තකේ මොනවද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා. ඔය ධර්මතා 8ක් කියලා කිව්වා. සුද්ධාස්තක. ඒකට කොහොම මොකද්ද? විශ්ව සත්‍යයන් 8ක් එකතු වෙච්ච තැන. ඊළඟට පින්නතුනේ ප්‍රසාද රූප දසක කලාප වශයෙන් ගන්නවා 10ක එකතුවකින් තියෙන්නේ කියලා. මොනවද? චක්කු දසක, සෝත දසක, ගාන දසක, ජීවා දසක, කාය දසක, වස්තු දසක කලාප. චක්කු දසක කලාපේ වදින්නේ මොකද්ද පින්නතුනි? වර්ණ ඡායාව. මොකද්ද වදින්නේ? වර්ණය. සෝත දසක කලාපේ වදින්නේ ශබ්දය. ගාන දසක කලාපේ සංවේදී සුවඳට. ජීවා දසක කලාපේ රස. කාය දසක කලාපේ පහස. මනෝ දසක වස්තු දසක කලාපේ අරමුණු. මේ සතිය මොනවද වැඩිපුර අරමුණු ආවේ කියන්න පුළුවන් නේද? බැරිවද? මොන අරමුණුද ආවේ? හිතේම තියාගන්නවා. චක්කුදස කලාපේ වර්ණයේ වදිනකොට ඒක දැනගන්න හිත මොන සත්‍යතාවයක්ද? නාම සත්‍යතාවය. මොන සත්‍යතාවයක්ද පින්නතුනේ? මේ පින්නතු වර්ණයේ දකින විදිහ පෙන්වන්න පුළුවන්ද? මල පෙන්වන්න පුළුවන්ද? පුළුවන්. වර්ණයේ දකින විදිහ පෙන්වන්න පුළුවන්ද? බෑ. එක මලක් දිහා එක විදියට දකින්න. ඒ අයගේ විඥාන ස්වභාවය. අන්න ඒක හිත කියන්නේ හිත. ඒ දකින්න එකට කියන්නේ මොකද්ද පින්නතුනේ? හිත. මොන හිතද? ඇහි උපදින සිත. මොන හිතද පින්නතුනේ? ශබ්දය දැනගන්න එකට කියන්නේ මොකද්ද? කනේ උපදින ඒත් මොකද්ද? හිත. නහය උපදින එකට මොකද්ද කියන්නේ? ඒත් හිත. මොන හිතද? ගාන විඥාන. රස දැනගන්න හිත ඒත් හිත. ඒකට මොකද්ද කියන්නේ? ජීවා විඥාන. කය පහස දැනගන්නේ මොකද්ද? ඒත් හිත. ඒකට කියන්නේ මොකද්ද? අරමුණු දැනගන්නේ මොකද්ද? මනෝ විඥාන. ඒකට ඒත් මොකද්ද? හිත. බලා යනකොට ඔක්කොම කරලා තියෙන්නේ කවුද? හිත. හැම දෙයක්ම මේ රංගමඩලේ හැම රංගනයකම දායකත්වය සපයන්නේ කවුද? හිත. නම් වලින් විතරයි වෙනස් කරගෙන තියෙන්නේ. ඊට ඒ හිත ගන්න අරමුණු. මේ හිත ගත්ත අරමුණ මොකද්ද? වර්ණය. මේ හිත ගත්ත අරමුණ මොකද්ද? ශබ්දය. මේ හිත ගත්ත අරමුණ මොකද්ද? සුවඳ. මේ හිත ගත්ත අරමුණ මොකද්ද? රස. මේ හිත ගත්ත අරමුණ මොකද්ද? පහස. මේ හිත ගත්ත අරමුණ මොකද්ද? අනන්තයි අප්‍රමාණයි. කියන්න පුළුවන්කම මොනවද අරමුණු කරේ කියලා අහන්න එපා. මොනවද අරමුණු නොකරේ කියලා අහන්න මේ තරමට යා අරමුණු කරන වසුදසක කලාපේදී. එතකොට හිත අරමුණක් ගන්නකොට තවත් ධර්මතා එක්ක උපදින්නේ. ඒ අරමුණ විඳින ස්වභාවයට කියන්නේ මොකද්ද? වේදනාව. මොකද කියන්නේ පින්නතුනේ? මේ පින්නතු වේදනාව දැනෙනවද? දැනෙනවද? දැනෙනවා. පෙන්වන්න බලන්න. ඒයි නාම සත්‍ය. මොන සත්‍යද පින්නතුනේ? නාම සත්‍යයක් ඒක. පෙන්වන්න බැරි සත්‍යයක්. එනමුදු ඒක බොරුවක්ද? ඇත්ත. ඒක මුළු විශ්වයේ හැම කෙනාටම හිතක් තියෙන හැම කෙනාටම දැනෙන දෙයක්. නමුත් සමහර මිනිස්සු දිහා දැක්කම අපිට හිතෙන වේදනාව දැනෙන්නේ නැහැ කියලා නේද? දැනෙනවා පෙන්වන්නේ. පෙන්වන්න විදියක් නැහැ. දැනෙන අයටත් පෙන්වන්න පුළුවන්ද? පුළුවන්. අර එහෙම අතපය දික් කරලා අඬලා පෙන්වන්න පුළුවන්. නමුත් ඇත්තටම පෙන්වන්න පුළුවන්කම කපටිකමටත් අඬන්න පුළුවන්. කිඹුල් කඳුළු කියන්නේ ඒවට තමයි. ඒක ඇවිල්ලා මොන වේදනාවද කියලා අපි දන්නේ. දැන් සමහර මිනිස්සු දැක්කම හිතන මේ අක්මුන්ට මොනම වේදනාවක්වත් නැද්ද කියලා. ඇයි එහෙම හිතෙන්නේ? වේදනාවට රූපයක් නැති එයාගේ තට්ටු කරලා ඇහුවොත් ඒ ඔයාට වේදනාව දැනෙනවා බං හොඳටම දැනෙනවා. නොදන්නවා වගේ ඉන්නවා. ඒ හිතගත් අරමුණ හඳුනාගන්නේ කවුද? සංඥාව. මේ පින්නතුනේ මම දැක්කම හිතේ වේදනාවක් ඇති වෙනවා කියලාද නැති වෙනවා කියලාද? නැති වෙනවා. මට මේ පින්නතුන් දැකලා වේදනාව වැඩි වෙලා තියෙන්නේ. ඒ වගේ තමයි සංඥා. හිතගත් අරමුණ පින්නතුනේ හඳුනාගන්නේ සංඥාව. ඒ හිතගත් අරමුණ ක්‍රියාත්මක වෙන්නේ කවුද? චේතනාව. ඒවටත් නැහැනේ. ඒවටත් නැහැ. වෙනසක් කරන්න ආවට මොන චේතනා තීද කියලා කවුද දන්නේ?
පේන්නේ නැහැනේ අපිට. පේරුණා කිසි ප්‍රශ්නයක් නැහැ. ඡන්දය අනිවාර්යයෙන්ම ඉල්ලන කෙනාටම දෙන්න. නමුත් කාගේවත් චේතන අපිට පේන්නේ නැහැ පින්නා. හිත ගන්න අරමුණේ ගැටෙන්නේ කවුද? පස්සේ. ඒත් පේන්නේ. එක කරන්නේ කවුද? ඒකාග්‍රව. ඒත් පේන්නේ. ඒ අරමුණ වලින් පිටපනින්න දෙන්නේ නැත්තේ කවුද? මානසිකාරය. මාරු කරපු ගාව වැඩි අවුල් වෙනවා. මොකද කියන්නේ වෙනද? ඒක දිගින් දිගටම සිත් පරම්පරාව රැගෙන යන්නේ කවුද? ජීවිත ඉන්ද්‍රිය. සෑම හිතක් එක උපදින නිසා මොකද කිව්වේ? සබ්බචිත්ත සාධාරණ. මේ සියලුම දේවල් වලට රූපයක් නැහැ. එහෙනම් මොන සත්‍යතාවද? නාම සත්‍යතාව. නාම සත්‍ය. එහෙනම් පින්නතුනේ, gedara ඉන්න බලු පැටිය කියන්නේ මොන සත්‍යතාවයක්ද? නාම රූප සත්‍යතාව. එයාට රූපක් තියෙනවා, නාමයක් තියෙනවා. ඊළාට පින්නු gedara ඉන්න සෙල්ලම් බෝනික කියන්නේ මොන සත්‍යතාවයක්ද? රූප සත්‍යතාව. අන්න ඒ විදිහට තේරුම් ගන්න. ඒතර අපේ පණ තියෙන හාමුදුර නමක් කියන්නේ නාම රූප ගොඩක්. පණ නැති වස්තුන් කියන්නේ රූප ධර්ම ගොඩක් විතරයි. අන්න ඒ විදිහට තමයි එහෙනම් අන්න එක තමයි අපේ මුළු ජීවිතේම නාම රූප ධාරාවක් කියලා කියන්නේ. අපේ මුළු ජීවිතේ මොන ධාරාවද? නාම රූප ධාරාවක්. නාම රූප ගඟක්. ඒ වගේ තමයි. ඊට පස්සේ පිනොත් මේ හිත ගන්න අරමුණට හැම එකම නෙවෙයි. සමහර අරමුණු වලට වැටෙන්න දෙන්නේ නැහැ. කවුද? හිත කියා දුන්න නේද? වීර්යය. ඡන්දයක් කියා දුන්නනේ. හිත ගන්න අරමුණට ඡන්ද දෙන හැටි කිව්වේ නැහැ. කිව්වේ නැද්ද? කීතොක්. ඒක මොකද්ද කියන්නේ? පුම්බන හැටි. පුම්බන්නේ කවුද? ප්‍රීතිය. ඒක විතරයි කිව්වේ නේ. එහෙනම් ඡන්දය තියෙනවා. මොකද්ද තියෙන්නේ? ඡන්ද දෙන හැටි තියෙනවා. ඡන්ද දෙන හැටි දැන් අයි අප්‍රේල් කිට්ටු වෙලා කියන්නම්කෝ. වෙන මොකක් කරේ? අයි බලමු. හිත ගන්න අරමුණක්. හිත ගන්න මොකද්ද? අරමුණ. ඒක හරියට ලියවෙන්නේ. හිත ගන්නේ අරමුණක්. ඒ අරමුණ පින්නතුනේ අර හත පහල වෙනවා. මොකද පස්ස, වේදනා, සංඥා, චේතනා හැම සිතක් එකම පහල වෙනවා. ඒ හත් දෙනා පහල වෙනවා. ඊළාට පින්නතුනේ හිත ගන්න අරමුණ අපි පින්නතුනේ හිත ගන්න අපි කියමුකෝ මේ පින්නතුන්ට මේ පන්තියට එන්න ඕන. එතකොට මේ පින්නතුන්ට මේ පන්තියට එන්න ඕනේ. ඊට පස්සේ මේ පින්නතුන්ට තියෙනවා සිංගප්පූරු යන්න. දැන් ඔක්කොම ලැබෙන්නේ නොමිලේ. අවංකවම කල්පනා කරලා බැලුවොත් සියල්ල නොමිලේ ලැබෙන නිසා සිංගප්පූරු යනකොට එදා කාලේ මේ පන්තියට එනවද? තීරණයක් ගන්න තියනවද නේද? තීරණයක් ගන්න තියෙනවා. ඩිසිෂන් එකක් ගන්න තියෙනවා. ඒතර ඊට පස්සේ බලනවා DVD එකකිනුත් බලා ගන්න පුළුවන් සිංගප්පූරු යන. 99%ම එවැනි තීරණ වලට එනවද නැද්ද? එනවා. කමක් නෑ. 100 විතරක් කියන කමන්නේ මට සිංගප්පූරුව එපා. මම මේකට යනවා. එහෙම එක්කෙනෙක් විතර අදිසියෙන් ඉන්න එහෙම හරි එක්කෙනෙක් ඉන්න ලැබේවා කියලා තමයි මම ප්‍රාර්ථනා කරන්නේ. 99 මෙහෙම නිසා. දැන් අර බලන්න අර වගේ අවස්ථාවේදී අපිට ඩිසිෂන් එකක් ගන්න තියෙනවා. මොකද්ද ගන්න තියෙන්නේ? එහෙ යනවද මෙහෙ එනවද? ඒ වගේ ඩිසිෂන් එකක් ගන්න එක very simple. යනවා. එන්නේ. එහෙම දෙයක් තියෙනවා. ඊළඟට තියෙනවා තවත් ඩිසිෂන් එකක් ගන්න. මේ පින්නතුන් බඳින්න ආසන්න වෙන දැන් දෙන්නෙක් ඉන්නවා. කී දෙනෙක් ඉන්නවද? දෙන්නෙක් ඉන්නවා. දෙන්නටම එක වගේම හිත ගිහිල්ලා තියෙන්නේ. දැන් මේ පින්නතුන් අවසාන රාත්‍රී ඩිසිෂන් එකක් ගන්න වෙනවා. පැන්ඩෝල් කාලා හරි බීලා හරි මැරෙනවද? කාත් එක්ක හරි යනවද කියලා. දැන් මේ වගේ අවස්ථාවකට ආවට පස්සේ අපිට තීරණයක් ගන්න වෙනවද නැද්ද? කාත් එක්කද යන්නේ? එහෙම ආවද තීරණයක් ගන්න අවස්ථාවක්? නෑ. ඒ වගේ අවස්ථාවක් ආවොත් එහෙම තීරණයක් ගන්න වෙනවා. ඒ දාරේ මේ විසඳුම හොයා ගන්න ඕන. ඉතින් උදේට එක්කෙනෙක්ට පුළුවන් පිටතට විරහ ගීත ලියන්න, එක්කෙනෙක්ට පුළුවන් යන්න. ඒ තීරණ එහෙම වෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඊට තවත් අවස්ථාවක මේ පිටතට යන්න මගුල් ගෙවල් දෙකක් තියෙනවා. මොකද්ද තියෙන පිටතට? මගුල් ගෙවල් දෙකක් තියෙනවා යන්න. දෙන්නම Tamanට උදව් උපකාර කරපු අය. හැබැයි එකක් තියෙන යාපනේ, අනිත් එක තියෙන ගාල්ලේ. දැන් එක දවසට යන්න පුළුවන් එකක විතරයි. එතකොට මොකද්ද තීරණයක් ගන්නවද නැද්ද? ගන්න වෙනවා. ඒ අවස්ථාවේ ගාල්ලේ යනවද යාපනේ යනවද? යාපනේ සෙත්ත පෝච්චි වෙන්න තමයි ඉතින්. ඒ වෙලාවට තීරණයක් ගන්න තියෙනවා. ඊළඟට පින්නතුනේ තීරණයක් ගන්න තියෙන විභාග දෙකක්. කොරියන් විභාගේ තියෙනවා, පින්නතුනේ ඒ ලෙවල් විභාගේ තියෙනවා. දෙකම තියෙන එකම දවසේ. කොරියන් විභාගේ ලියන්න යනවද? ඒ ලෙවල් විභාගේ ලියන්න යනවද? මොකද ගන්න තීරණේ? මම නම් යන්නේ කොරියන් තමයි ඉතින්.
ඒ ලෙවල් ලියලා අවුරුදු ගාණක් බලා ඉන්න පුළුවන් කමක්. අන්න ඒ අවස්ථාවේ පින්න අන්න එවැනි අවස්ථාවල අපිට තීරණයක් ගන්න වෙනවා. මොකක් හරි තීරණයක් ගන්න. හැබැයි මේ තීරණ දෙකම ගන්නේ දැඩි දෝලන දෙකේට දෙකත් උලටම පින්නතුනේ අපේ ප්‍රසාදයක් තියෙනවා. නමුත් අපිට මේ දෙකෙන් එකයි තෝරගන්න වෙන්නේ. එහෙම අවස්ථාවල් තියෙනවද නැද්ද? තියෙනවා. ජීවිතේ ඕන තරම් තියෙනවා. සමහර වෙලාවට අම්මා තෝරගන්නවද තාත්තා තෝරගන්නවද කියලා අවස්ථා එනවා. එහෙම අවස්ථා තියෙනවා. අන්න ඒ අවස්ථාව අපේ තෝරා ගැනීමට බලපාන්නේ කවුද? කවුද බලපාන්නේ? හිත. පින්නතුනේ මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමා මුකුත් නොකරා නෙවෙයි. මෛත්‍රීපාලත් පින්නතුනේ මහත්මයාත් දැක්කන් පස්සේ පින්නතුනේ කියන තරම් නරකක් තියෙන පුද්ගලයෙක් නෙවෙයි. දෙන්නෙම තෝරගන්න දෙයක් තෝරගන්න ඕන. කවුද තෝරගන්නේ? කවුද තෝරගන්නේ? හිත තමයි තෝරගන්නේ. මොකක්ද තෝරගන්න කරන්නේ? ඡන්දේ දෙනවා. මොකද්ද දෙන්නේ පින්නතුනේ? ඡන්දේ දෙනවා. ඡන්දේ වැඩි පැත්ත දිනනවා. ඡන්දේ අඩු පැත්ත යට යනවා. පරදින්නේ නැහැ. මොකද්ද වෙන්නේ? යට වෙනවා. ඔන්න ඔක තමයි වෙන්නේ. එහෙනම් පින්නතුනේ අන්න ඒ වගේ අපේ ජීවිතයේ යම්කිසි තීරණයක් ගන්න වෙලාවක අන්නේ තීරණයට බලපාන්නේ මොකද්ද? අපේ ඡන්දේ වැඩි පැත්ත. මොකද්ද ඒ තීරණයට බලපාන්නේ? ඡන්දේ වැඩි වෙන පැත්ත තමයි ඒ පැත්තට තමයි හිත ඇදිලා යන්නේ. ඡන්දේ කියන එකේ තේරුම මොකද්ද? කැමැත්ත. I like. මම කැමති. මම ආසයි නෙවෙයි. මම කැමති. මේ කැමැත්තයි ආසාවයි දෙකක් එක වෙන පස්සේ කියන්නම්කෝ. කැමැත්තයි ආසාවයි සමාන. අපි ගෙදර මහත්තයට ආසයි. මෛත්‍රීපාලට ආස නැහැ. මෛත්‍රීපාලට කැමති. තේරෙනවද? එතන අවස්ථා දෙකක්. ඒක ඉස්සරහට පැහැදිලි කරගන්න පුළුවන්. හැමතිස්සෙම අපේ අරමුණ සාක්ෂාත් වෙන්නේ කුමක් වැඩි පැත්තද? ඡන්දේ වැඩි පැත්ත. ඡන්දේ වැඩි පැත්තට තමයි හිත ඇදිලා යන්නේ. එහෙනම් පින්නතුනේ අර මම මුලින්ම කිව්වේ මොකක්ද? සිංගප්පූරුව තෝරගන්නවද පන්තිය තෝරගන්නවද කියලා මොකද්ද තෝරගන්නේ? ඡන්දේ වැඩි පැත්ත තෝරගන්නේ. මොකද්ද තෝරගන්නේ? ඡන්දේ වැඩි පැත්ත. ධර්මයට ඡන්දේ තියෙනවා මේක තෝරගන්නවා. ධර්මයට ඡන්දේ තරක් නැත්තම් සිංගප්පූරු යමන් DVD එකක් අරගෙන යමන් එනකොට ගිහිල්ලා එනකන් අරගෙන අර ගිය පාර DVD එක පේන්නේ නැති ආත උස්සන්න බලන්න. 1 2 මහත්මාගේ පේන්නේ 1 2 3 අනිත් අය බැලුවේ නැද්ද? පේන අයත් උස්සන්න බලන්න. අනිත් අය ඒ දෙක අතර කට්ටියකුත් ඉන්නවා. හරිද? එතකොට මොකද්ද වෙලා තියෙන්නේ පින්නතුනි? එහෙනම් ඒ අම්මලා ඒ ගහපු DVD එක කොපි වෙලා නැහැ 3ක් 4ක්නේ. ගණන් ගත නොහැකි සංඛ්‍යා. ඒ ඡන්දේ වැඩිපුර ඇත්තට බලලා තියෙනවා. ඒ පැත්ත තමයි අපි දැන් ඇදිලා යන්නේ. ඊළඟ දෙවෙනි එක මොකද්ද කිව්වේ? දැන් තියනවා තෝරගන්න කවුද? අද යන්නේ මෙයා හෙට යන්නේ මෙයාත් එක්කද මෙයාත් එක්කද? එතනින් දිනන්නේ කවුද? ඡන්දේ වැඩි කෙනත් එක්ක පැනලා යනවා. ඒක තමයි තියෙන ඇත්ත. ඡන්දේ වැඩි පැත්තට තමයි හිත නැඹුරු වෙන්නේ. ඊළඟට තියෙන විභාග දෙකක් ලියන්නේ. ඒකේ මොන විභාගයටද යන්නේ? ඡන්දේ වැඩි විභාගයට තමයි. කෙනෙක්ගේ ඡන්දේ කොරියන් විභාගයට නේ. ඒක යන්නේ ගමන නතර කරගෙන ලේසි දෙයක්. නතර කරන්න එකම දෙයයි තියෙන්නේ. මොකද්ද කරන්න ඕනේ? නතර කරනවා නම් ඒ හැම වැඩක්ම නතර කරන එකම විදියයි තියෙන්නේ. මොකද්ද වෙනස් කරන්න ඕනේ? ඡන්දය වෙනස් කරන්න ඕනේ. මොකද්ද කරන්න ඕනේ පින්නතුනේ? ඡන්දේ. එනවා මීඩියා හරහා මොකද්ද කරන්නේ? ඡන්දේ වෙනස් කරනවා. වෙන පැත්තකට ඡන්දය වැඩි කරනවා. කැමැත්ත වැඩි කරනවා. එහෙනම් අපේ පින්නතුනේ ඡන්දේ වැඩි වෙන පැත්තට තමයි අපේ හිත ඇදිලා යන්නේ. හිත ගන්න අරමුණක්. ඒ අරමුණ විඳින්නේ වේදනාව. ඒ අරමුණ හඳුනාගන්නේ සංඥාව. ඒ අරමුණට ක්‍රියාත්මක වෙන්නේ චේතනාව. ඒ අරමුණ ගන්නෙ හිත. ඒ අරමුණේ වැටෙන්න දෙන්නේ නැත්තේ කවුද? වීරිය පින්නතුනේ. ඒ අරමුණේ වැටෙන්න දෙන්නේ නැත්තේ කවුද? වීරිය. ඒ අරමුණ පුම්බන්නේ කවුද? ප්‍රීතිය. ඒ අරමුණට කැමැත්ත දෙන්නේ කවුද? ඡන්දේ. කවුද පින්නතුනේ කැමැත්ත දෙන්නේ? ඡන්දේ. ඡන්දේ ලියන්නම් මතක නැහැ. මෙහෙමනේ ලියන්නේ. ඡන්දේ. ඡන්දේ. ඡන්දේ කියන එකේ තේරුම තමයි කැමැත්ත. කැමැත්ත කියන්නේ පරමාර්ථ ධර්මයක්. මොන ධර්මයක්ද පින්නතුනේ? පරමාර්ථ ධර්මයක්. එහෙනම් මේ පින්නතුන් ගිහිල්ලා කතරේ ගහන්නේ මොකක් වැඩි පැත්තද? තමන්ගේ හිතේ ඡන්දේ වැඩි පැත්තට තමයි ගහන්නේ. පමණක් අයගේ පෑන දෝලණය වෙනවා. මූට ගහනවද? මූට ගහනවද? එහෙම දෝලණය වෙනවද නැද්ද? දෝලනවා. අයි තීරණයක් අරගෙන ඡන්දේ වැඩි පැත්තට කතරේ ගහනවා. ඡන්දේ කියන එකේ තේරුවම තමයි කැමැත්ත කියන අදහස. මොකක් කියන අදහසද? කැමැත්ත කියන. එහෙනම් පින්නතේ ඡන්දයක් දෙනවා කියන්නේ කැමැත්ත ප්‍රකාශ කිරීම. මොකක් ප්‍රකාශ කිරීමද? කැමැත්ත. අන්තිම කැමැත්ත ප්‍රකාශ කිරීම. ඒකට කියන්නේ මොකද්ද? අන්තිම ඡන්දය ප්‍රකාශ කිරීම. ඒක ලියන්නේ කොයි වෙලාවටද? මරණාසන්න අවස්ථාවේ. මරණාසන්න වෙලාවේ ලියන්න පුළුවන් මගේ අන්තිම ඡන්දේ. එක පුතේට අඩුවෙන් ලියලා නම් මුළු ජීවිත කාලෙම මරුණත් අම්මගේ පළු යවා ගන්න පුළුවන්. ඒ වගේ තමයි. ඉතින් අන්තිම ඡන්දේ ලියනකොට පිළිතුරු කල්පනාවෙන් ලියන්නේ.
වැඩිම ඡන්දේ තියෙන දරුවට විතරක් ලියන්න එපා. ඒක සාධාරණ නෑ. එතකොට මෙන්න මේ ඡන්දය ගැන තවත් දේවල් කියන්න. අපි පින්නතුනේ දැන් ළමයින්ට උගන්වනකොට දැන් මේ පින්නතුන්ට දරුවෝ ඉන්නනේ දරුවන්ට උගන්වනකොට අම්මලාගේ ඡන්දේ තියෙන්නේ මොකද්ද දරුවා පිළිබඳව? ඉගෙන ගන්න එකද සෙල්ලම් කරන එකද? ඇත්තද? අම්මගේ ඡන්දේ තියෙන්නේ දරුවන් ඉගෙන ගැනීම පිළිබඳව. අම්මගේ ඡන්දේ පුතාගේ දරුවාගේ ඡන්දේ තියෙන්නේ මොකටද? සෙල්ලම් කරන්න. දැන් ඡන්ද දෙකක්ද නැද්ද? දෙකක්. අම්මා ගෙදරින් ගියොත් දරුවා පාඩම් කරයිද සෙල්ලම් කරයිද? සෙල්ලම් කරයි. ඒයි දරුවගේ ඡන්දේ වැඩි ඉගෙන ගන්නනේ මොකටද? සෙල්ලමට. දරුවගේ ඡන්දේ වැඩි මොකටද පින්නතුනි? සෙල්ලමට. එහෙනම් අම්මට උගන්වන්න දරුවට ගහලා හරියන්නේ නැහැ. මොකද්ද කරන්න ඕන? දරුවයි ඡන්දය වෙනස් කරන්න ඕන. මොකද්ද වෙනස් කරන්න ඕන පින්නතුනි? ඡන්දයයි වෙනස් කරන්න ඕන. ඡන්දය වෙනස් කළ ඉගෙනීමට ඡන්දය දාලා දුන්නට පස්සේ ඊට පස්සේ ඒක රස වැටුණට පස්සේ දැන් සෙල්ලම් කරන්නේ නැද්ද? ඉගෙන ගනීද? ඉගෙනගෙන යනවා. ඒ නිසා පින්නතුනි අපි ඉගෙනීමේදී කෙනෙක්ගේ වෙනස් කරන්නේ ඡන්දය. අපි කෙනෙක්ට ඉගෙන ගන්න බැරි නම් යාට බැනලා වැඩක් නැහැ. යා ඒකෙන් තේරෙන්නේ මොකද්ද? යාගේ ඉගෙනීමට ඡන්දයක් නැහැ කියන එක. එහෙනම් එයාගේ ඡන්දේ යම් ප්‍රතිදියකින් වෙනස් කරොත් මොකද වෙන්නේ? අන්න එයා ඒක ඉගෙන ගන්නයි තමුතුවෙන් කියන්න දෙයක් නැහැ පින්නතුනි. ඒ නිසා අම්මගේ ඡන්දෙට දරුවෝ පළි නෑ. දරුවන්ගේ ඡන්දෙට අම්මා පළි. එහෙනම් මොකද්ද මේ අම්මලා පුංචි කාලේ ඉඳලා හෙට්ටු වෙන්නේ මොකද්ද? දරුවගේ ඡන්දේ වෙනස් කරගන්න. මොකක් වෙනස් කරගන්නද? ඡන්දේ වෙනස් කරගන්න හදන්නේ. ඉතින් පමණක් දරුවෝ නම් වෙනස් වෙනවා. පමණක් දරුවෝ නම් වෙනස් වෙන්නේ නෑ පින්නතුනි. ඒක මොකද වෙන්නේ? එයාගේ ඡන්දය දැඩි මොන පැත්තටද? සෙල්ලම පැත්තට. අපේ අම්මා නම් මොකද කියන්නේ? ඕන්නම් සෙල්ලම් කරපන් නැත්තම් පාඩම් කරන්න. අන්න ඒ වෙලාවට ඡන්දේ පොඩ්ඩක් කැඩිරෝ ඉගෙනීම පැත්තට. අයිත් ඉදන කමක් නේ. කන්න බොන්න ටික ලැබෙනවා නම් ඊට වඩා දෙයක් ඕන නැහැ කියලා. ඉතින් ආකාරයට පින්නතුනි අපි හැමදෙනාගේම ඡන්දේ වැඩි දේ තමයි අපි කරගෙන යන්නේ. කෙනෙක්ගේ පින්නතුනි බිස්නස් වල ඡන්දේ වැඩි. එතකොට යා මොනවද කරන්නේ? බිස්නස්. කෙනෙක්ගේ පලා කඩන්න ඡන්දේ වැඩි. එයා මොකද්ද කරන්නේ? පලා කඩන්නේ. කෙනෙක් කේලම් කියන ඡන්දේ වැඩි. එයා මොකද්ද කරන්නේ? ඇත්තද? එහෙනම් දියාකාට ජීවිතේ හැම දෙයක්ම ඡන්දේ අනුව තමයි සිද්ධ වෙන්නේ. ඡන්දේ වැඩි දේ තමයි සිද්ධ වෙන්නේ. ඡන්දේ අඩු දේ සිද්ධ වෙන්නේ නැහැ. මම මේ පින්නතුන සරල උදාහරණයක් කියන්නම්. අපේ යාළුවෙක් හිටියා. එයා පින්නතුනේ O level වල පේල්. O level උත් ගණන් පේල්. ඊට පස්සේ කොහොම හරි අපි යාළුවෝ එයාට මේ දැන් O level පේල් මැට්ට මොනවා හරි කියලා ආස කරා මේ අයි දෙවෙනි පාර O level කරගන්න. අපි ගෝ උඹට ලියා දෙන්න අපි දෙවෙනි පාර දාලා එන්නම් කියලා. දැන් කොහොම හරි ගණන් ටික හදවලා ලිව්වා දෙවෙනි පාර විභාගේ පාස් වුණා. ඊට පස්සේ ඒ යාළුවෝ දැන් අපි මැත්ස් බයෝනේ කරන්නේ. ඒ යාළුවට තොණගෝ බයෝ කරන්නේ. මොනවයි කරන්න ඕනේ ගොයි? ඔව් ගණන් පාස් වුණේ බොහොම අමාරුයි. මුට වලලු බයෝ කරන්න. ඉතින් අපි කොක් කරපන්. ප්‍රශ්නයක් නැහැ. දැන් යාළුවෝ කියන මෙහෙම විභාගේ පාස් වුණොත් ගෑල් ළමයි බලෙන්ම ඇවිල්ලා යාළුවෝ වෙනවා. ඊට පස්සේ ඔක්කොම ජීවිතේ හරියනවා කියලා දැන් මේ මොකද්ද වෙනස් කරන්නේ? උදාගෙන පාඩම් කරනවා. මොනවද කරන්නේ? අපි කියන මෙන්න මෙහෙම ඒ ලෙවල් වලට ගියාම පොඩි නංගිලා මෙහෙම වෙනවා. ඊටසේ දැන් මෙයා දාගෙන පාඩම් කරනවා. ඒ දැන් මේ මොකද්ද වෙනස් වෙලා තියෙන්නේ? ඡන්ද. අයි ටික කාලෙකින් අයිත් මොකද්ද වෙනස් කරන්නේ? අයි කැම්පස් ගියාම මෙහෙමයි කියලා සීන ලෝකයක් මවන. දැන් මූ දාගෙන පාඩම් කරන ෆෝන් එකට ආන්සර් කරන්නෙත් නැහැ. කොහොම හරි ඒ ලෙවල් දක්වාම ඡන්ද වෙනස් වෙලා ගෙනල්ලා පළවෙනි පාරිම දෙයියනේ ඒ ලෙවල් වලින් මොක උනේ? ඒ තුනයි. දොන්ත බබක්කට දෙන්න දෙයක් තියෙනවා. එහෙම අය ඉන්නවා. එහෙම අය ඉඳ හිට ඉන්නවද නැද්ද? එයා ඊට කලින් ගැනීමට ආස නැහැ. ඇයි ඒක ආස නැත්තේ? එයාගේ ඡන්දේ මේ පැත්තට නෑ. යම් ආකාරයට මේ පැත්තට ඡන්දේ ඉපද්දුවොත් මොකද වෙන්නේ? ඒක කඩාගෙන බිඳගෙන යනවද නැද්ද? කඩාගෙන බිඳගෙන එයාගේ ජයග්‍රහණය කරා යනවා පින්නතුනි. ඉතින් මේ ඡන්දේ තියෙන විශේෂ බලයක්. කාටවත් නොපෙනෙන විශේෂ බලයක් මේකේ තියෙනවා. මේ ඡන්දයෙන් පුළුවන් පින්නේ 17 වෙනි අවස්ථා සංශෝධනය ඇති කරන්නත් පුළුවන් නැති කරන්නත් පුළුවන් බලයක් ඡන්දෙට තියෙනවා. ඒ වගේම මේ දෙකම නොකර Tamanට ඕන දේවල් කරන්නත් මේ ඡන්දේ බලයක්. එහෙනම් මේ ඡන්දේ කියන්නේ ලේසි පහසු දෙයක්. ප්‍රජාතන්ත්‍රවාදී ජනරජයේ ඡන්දයක් කියන්නේ ලේසි පහසු දෙයක් නෙවෙයි. නිසා පින්නතුනි මෙන්න තමන්ගේ හිතේ තියෙන ඡන්දය ওই ගහන කතිර ඡන්දයටත් වඩා බලගත්ු දෙයක්. මෙන්න මේ ඡන්දය යම් කෙනෙක් අවදි කරොත් එයා කොහෙන් නතර වෙනවද කියලා කියන්න බෑ. අන්න ඒකයි තියෙන ප්‍රශ්නේ. කෙනෙක් යම් අරමුණකට ඡන්දය අවදි කරොත් එයාගේ නතර වීමක් කියන්න බෑ පින්නතුනි. එවැනි බලයක් මේ ඡන්දය කියන තුල තියෙනවා. දැන් අපි දන්නවා සමහර ළමයි කම්මැලිව ඉන්නවා. ඒ නමුත් ඉගෙනීම පිළිබඳව කිසිම ආසාවක් සෙල්ලමන මොනකටවත් ආස නැහැ. කොල්ලෙක් කියලා ඒත් ආස නැහැ.
ඊට පස්සේ මොකද සෙල්ලම් කරපන්කවත් ඒත් ආස නැහැ. ටීවී බලපන් ඒ ඔක්කොමට වඩා ආස මොකටද? නිදා ගන්න. අම්මා උයලා දෙනවා. දුව කාලා බීලා හොඳට නිදි. අම්මා මොකද්ද කියන්නේ? මිනිහෙක් එක ගියාම වක්කත් ඉවර තමයි. දැන් දූගේ ඡන්දේ තියෙන්නේ මොකටද? නින්දට දෙයියනේ මොකටද තියෙන්නේ? නින්දට තමයි ඡන්දේ තියෙන්නේ. එහෙනම් නින්දට ඡන්දේ තියෙන කෙනා මොකද කරන්නේ? නිදි. දෙන දෙයක් කාලා වෙන දෙයක් බලාගෙන කන් නිදි. හැබැයි මෙන්න මෙහෙම හිටපු මිනිස්සු. මෙහෙම හිටපු අයට කවදාකාරී යම් අරමුණක් සඳහා ඡන්දය උපදිනවා. දැන් නිදාගන්නෙත් නැහැ. අම්මා තාත්තා එක්ක කතාවකුත් නැහැ. කරනවද නැද්ද? මෙන්න දූයි පුතයි දෙන්නව ගජ රාමෙට වැඩ. දැන් මොකද්ද ඉපදිලා තියෙන්නේ? ඡන්දේ ඉපදිලා. මොකද්ද ඉපදිලා තියෙන්නේ පිනුනේ? එහෙනම් මේ නිින්ද කඩන්නේ තාම මොකින්ද? නිින්දට තියෙන ඡන්දේ නැති කරන ස්වභාවයකින්. අපේ යාළුවෙක් කියනවා එයාට ඉස්කෝලේ යන කම්මැලිලු. ඊට පස්සේ කාට හරි ආදරය කරන්න පටන් ගත්තලු. මොකද? ඡන්දේ. මෙන්න මූ හැමදාම උදේට ඉස්කෝලේ එනවා. අපිටත් කලින් ඇවිල්ලා පන්තියත් පිහිටා. එහෙනම් අපිට ඉස්කෝලේ යන්න කැමති නැතුව යම් යම් ඡන්ද නිසා තමයි ඉස්කෝලේ. එහෙනම් අපිට මේකෙන් තියෙන පොදු ධර්මතාවය මොකද්ද? අපි හිතාගන්න බැරි ප්‍රලාසයට අපිව අරයි යන්න පුළුවන් කාටද? ඡන්දයට. මේ පිනෝ තමන්ගේ ජීවිතේම කල්පනා කරලා බලන්න. කැමැත්ත ඇති වුණා නම් නිදි මරාගෙන කරලා ඇති. කැමැත්ත නැති වුණා නම් නිදි මරන්න කිව්වා නිදි මරන්නේ නැහැ පිනෝ. තේරුණා නේද? ඒ නිසා අපි මුලින්ම පොත් පාඩම් කරන්න කැමති කොයි කාලෙද? අලුතෙන්ම පොත් හම්බ වෙන දවසට. ඊට පස්සේ ඒකට එච්චර ඡන්දයක්. හැබැයි හම්බෙලා සති දෙක තුනක් යනකොට පොත් කොහෙවත් අපි කොහෙවත්. හේතුව ඒ තීන ඡන්දය අත්හැරලා යනවා. ඒ නිසා මේ පිනතුන් පන්තියට මුලින්ම ආපු ඡන්දයක් සමහරට දැන් තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. වැඩි වෙලාද? එහෙනම් හොඳයි. පින ඇත්තට මේ පිනතුන් මේ පන්තියට ගෙනා වෙන කවුරුවත් මේ කවුද? ඡන්දේ. මම මේ පින්නතුන්වත් එක්ක පින්නතුනේ ගණදෙනු කරේ ඡන්දයත් එක්ක. මොකක්ද එක්කද ගණදෙනු කරන්නේ? ඡන්දය. අරව දෙන්න, මේව දෙන්න, සීනි බෝල දෙන්න. අරව කියන්නම් කියලා මොකක්ද ඇති කරන්නේ? ඡන්දය ඇති කරන. ඒතකොට මම දන්නවා අනිවාර්යෙන් එනවා. යම් දවසක කවුරු හරි එන්නේ නැත්නම් ඒ සියලු දෙනාට මේ ධර්මයේ කෙරේ ඡන්දය නැති වෙච්ච දවසක්. ඒ නිසා අපි කවුරු හරි පුද්ගලයෙක් පස්සේ යනවනම් අපි යනවනේ එක එක අය පස්සේ. ඒ යන්නේ අපි කුමක් තියෙන කම විතරයිද? ඡන්දේ තියෙන කම විතරයි. ඊට පස්සේ වෙන කෙනෙක්ට ඡන්දය ආවම ඒ පස්සේ යන. හොඳම උදාහරණයක්. මුලින්ම සුපර්ස්ටාර් කවුද? අජිත් බණ්ඩාර. ගියාද නැද්ද? ගියා. ඊට වඩා ගියා ශහන් මීරංගගේ පස්සේ. එතකොට මොකද වෙන්නේ පින්නතේ? ඒ කාලේ ඡන්දේ තිබුණේ ඒගොල්ලොන්ට. දැන් කවුද ස්ටාර්ස් අපි දන්නෙත් නැහැ. කවුද ස්ටාර්ස් කියලා දන්නේ? දැන් ළමයින්ගේ ඡන්දේ තියෙන්නේ ඒ අයට. බලන්න ඡන්දේ තියෙන කාලේ තමයි ඒ අයගේ පස්සේ යන්නේ. එහෙනම් අපිට කෙනෙක්ගේ ඡන්දේ ධර්මයට තියන අය යන්නේ මොන පැත්තේද? ධර්මයේ පැත්තේ. කෙනෙක්ගේ ඡන්දේ අධර්මයට තියන අය යන්නේ මොන පැත්තේද? අධර්මයේ පැත්තේ පින්න. හරිද දන්නේ නැද යන්නේ? අධර්මයේ පැත්තේ. එනවා පින්නතුනි ධර්මයට කෙනෙක් කැමති නම් එයාගේ ඡන්දය ධර්මයට තියෙනවා. කෙනෙක් ධර්මයට අකමැති නම් එයාගේ මොකද්ද නැත්තේ? ධර්මයට ඡන්දේ නැහැ. එහෙනම් මේ පුද්ගලයා ධර්මයට ගන්නවනම් මොකද්ද කරන්න තියෙන්න ඕනේ? ඉස්සෙල්ලම ඡන්දය ඇති කරන්න ඕනේ මොකටද? ධර්මයේ කෙරේ. අන්න ඊට පස්සේ ආ ධර්මය හොයාගෙන යනවා. නැත්තම් අපි බැනලා වැඩක් නැහැ. උඹ ධර්මයට එන්නේ නැහැ නේ කියලා. හේතු වැඩක් නැහැ. හේතුව එයාගේ ධර්මයට ඡන්දය. එහෙනම් අපි පිළිඳු උපක්‍රම සීලෝ එයාගේ ධර්මයට ඡන්දය ඇති කරොත් සමහරට අපිටත් වඩා වේගවත් ගමනක් යන්න පුළුවන්. අපි දන්නවා පින්නතුනි බුදුරජාණන් වහන්සේ මේ බුද්ධ කාලේ කාශ්‍යප බුද්ධ කාලේදී ජෝතිපාල මානවක මොන මානවකද? ජෝතිපාල මානවක. එයා කාශ්‍යප බුදුරජාණන් වහන්සේ කෙරෙහි පැහැදිලා අනාගාමී ශ්‍රාවකයෙක් වෙලා හිටියා. හැම යාළුවෙක්ටම කියනවා කාශ්‍යප බුදුරජාණන් වහන්සේ බණ අහන්න යන්න කියලා. ඒ කාලේ හිටිය කවුද? ජෝතිපාල අනිත් කෙනා කවුද? ගටිකාර. කවුද හිටියේ පිටුනේ? ගටිකාර තමයි කියන්නේ ජෝතිපාලට එන්න කියලා. නමුත් ජෝතිපාල කැමති නැහැ. ගටිකාර විවිධ කතා කියනවා. මෙන්න මේ වගේ, මෙන්න මේ වගේ, මෙන්න මේ වගේ. ඒත් පින්නතුනේ මොකද්ද වෙන්නේ? ඒත් කැමති නැහැ. අවසානයේ කොණ්ඩෙන් ඇදලා කිව්වා එන්න යන්න කියලා. ඒත් කැමති නැහැ. ඊට පස්සේ එයාට හිතුණා මෙහෙම කොණ්ඩෙන් අදිනව නම් මෙතන මොනවා හරි දෙයක් තියෙන්න ඕන. මේ අඩු කුලුව කෙනෙක් වැඩි කුලුව කෙනෙක්ගේ කොණ්ඩෙන් ලේසියෙන් අල්ලන්නේ. අන්න ඡන්ද ඉපදුනා. මොකද ඉපදුනේ? අන්න ගියා කවුරු හම්බ වෙනද? කාශ්‍යප බුදුරජාණන් වහන්සේ හම්බ වෙනවා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරා. එදාම ගෙදර ගියේ නෑ. මොකද උනේ? පැවිදි. බලන්න. එහෙනම් ධර්මයේ දියුණු වෙන හැකියාව යාගේ සිතේ තියුණා. නමුත් එයා ඒ තාක්කල් ධර්මයට ගියේ නැත්තේ මොකක් නැති නිසාද? ඡන්දේ නැති නිසා. මොකක් නැති නිසාද ගියේ නැති වෙනදුනේ? ඡන්දේ. නමුත් ඊට පස්සේ පැවිදි වෙලා අෂ්ට සමාපatti ලැබුවා. රහත් උනේ නෑ. මොකද ගෞතම නමින් බුදු වෙන්නේ ඒකේනා තමයි. එහෙනම් ගෞතම බුදුරජාණන් වහන්සේලාත් බෝධිසත්ව ජීවිතවලදී ඡන්දේ නැති අවස්ථාවලදී මොකද වෙන්නේ? ධර්මයට එන්නේ නැතුව ඉන්නවා. එහෙනම් අපිට කල්යාණ මිත්‍රයා කියන කෙනා මොකද්ද කරන්නේ?
තමන්ගේ යාළුවන්ට ධර්මයේ කෙරෙහි ඡන්දය උපදවනවා. මොකද්ද උපදවන්නේ පින්නතුනි? ඡන්දය උපදවන්නේ යාට තමයි කල්යාණ මිත්‍ර. අසත්පුරුෂයා මොකද කරන්නේ? පාප ධර්ම කෙරෙහි ඡන්දය උපදවනවා. මොන ධර්ම කෙරෙහිද ඡන්දය උපදවන්නේ? පාප ධර්ම කෙරෙහි ඡන්දය උපදවන අසත්පුරුෂයා. මේ පින්නතුනි මම තවත් ඡන්දය ගැන කරුණක් කියන්න. පින්නතුනි සිරිදත්ත ගරහදින එක පස්සේ කියන්නකො. ඊළඟ දේ තමයි ඔන්න මේ පින්නතුන් පොරොන්දු වෙනවා කවුරු හරි ස්වාමින්වහන්සේ නමකට හාමුදුරනේ මම ලක්ෂයක් ගෙනත් දෙන්නම් හොඳයි. කීයක් ගෙනත් දෙන්නම්ද? ලක්ෂය. උපාසකමේ බින්දු කීයක් තියේ? 5යි හාමුදුර. ෂුවර්ද? ෂුවර් හාමුදුර. දැන් කවුද ගෙනත් දෙන්නම් කියලා ලබන සතිය. දැන් ඔන්න උපාසකම්මගේ ඡන්දේ දෝලණය වෙනවා. කොහොමද දෝලණය වෙන්නේ? ලක්ෂයක්ම දෙන්න ඕනෙත් නෑ. 50ක් විතර දුන්නම ඇති. ගත්ත කෝල් එකක් හාමුදුරනේ අපේ මහත්තයා ලෙඩලා මම 50ක් විතර දෙන්නම් හොඳේ. මුලින්ම ඡන්දේ ඇති උනේ කීයක් දෙන්නද? ලක්ෂයක් දෙන්න. ඊළඟ ඡන්දේ බැස්ස කීයටද? 50000ට. එයා ඡන්දේ වෙනස් වෙනවද නැද්ද? වෙනස් වෙනවා දෙයනේ වෙනස් වෙනවා. ඊළඟට මොකද වෙන්නේ? දීපු වෙලාවෙම ගන්න නැති උනාට හොඳ පාඩා. හරිද? ඊළඟට මොකද වෙන්නේ? අයිතිත් කෝල අනේ අපේ හාමුදුරනේ දරුවොත් ඒ උණ වැළඳිලා මම 25ක් විතර ගෙනත් දෙන්නම් හොඳේ. එයා කීයටද බැස්සේ? 25000. මොකද්ද දැන් මාරුනේ? ඡන්දේ මාරු. ඔන්න එන උපාසකම්ම පන්තියට. හාමුදුරනේ ගොඩාක් කරදර මේ 5000 තියාගන්න. මොකද්ද මේ වෙනස් වෙන්නේ? ඡන්දේ. ඒ වෙනවද නැද්ද? වෙනවා දෙයනේ වෙනවා. ඒ ඡන්දේ ආවස චිත්තක්ෂණ හිත ගන්න අරමුණක්. ඒ අරමුණට තමයි කැමැත්ත ඇති වෙන්නේ. ඒක හිත චිත්තක්ෂණයකින් මිදෙනකොට ඒ ඡන්දයත් බිඳෙන්න පුළුවන්. ඊළඟ සිත් පරම්පරාවේ අඩු වුණොත් කරන්න දෙයක් නැහැ. ඒක තමයි ඡන්දේ ස්වභාවය. මොකේ ස්වභාවයද පින්නතුනි? ඡන්දේ ස්වභාවය. ඡන්දේ ස්වභාවය. වෙනසක් නැහැ. ඉතින් උපාසකම ඡන්දේ හැටි ඔහොම තමයි. එහෙනම් අපේ ඡන්දය දැන් දෙන්න කියන්නේ මොකද්ද? අලෝභය. දීම කියන්නේ මොකද්ද? අත්හැරීම. ඒ කියන්නේ අලෝභය. ඒක ඉස්සරහට කියා දෙනවා තව. දැන් අලෝභය. අල්ලා ගැනීම කියන්නේ මොකද්ද? ලෝභය. ලෝභය. එහෙනම් මේ ලෝභයයි අලෝභයයි තියෙන මිනිස්සෙක් තමයි දෙන්නම් කියලා කියන්නේ. එක වෙලාවක මේ වෙලාවේ අලෝභයට ඡන්දේ වැඩි. මේ වෙලාවේ මොකද වෙන්නේ? අලෝභයට ටිකක් ඡන්දේ තියෙනවා. ලෝභයට තව ටිකක් ඡන්දේ තියෙනවා. දැන් දෙපැත්තේ අතර සිත් වලින් දෝලණය වෙනවා. මේ අවස්ථාවට එනකොට මොකද වෙන්නේ? තා පොඩ්ඩක් තියෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මේකට දැන් වැඩි වෙලා. දැන් චුට්ටක් තියෙනවා. දැන් එදා හාමුදුරුවෝ වැඩි නැත්තම් හොඳටම හොඳ. ඒ මොකද වෙන්නේ පිළිමේ? අන්නේ ආකාරයට තමයි. එහෙනම් මේ ඡන්දය කියන්නේ පිළිමේ කුසලයක්වත් අකුසලයක්වත් නෙවෙයි. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන මෙන්න මෙහෙම අවස්ථාවක්. භාග්‍යවතුන් වහන්සේ හමු වෙන්න පැමිණෙනවා මේ පෙස්ස කියලා කෙනෙක්. අශ්ව දමන පෙස්ස. පෙස්ස පින්නතුනේ බුදුරජාණන් වහන්සේ පෙස්ස ඔයා මොනවද කරන්නේ? අශ්වය දමනය කරන කෙනෙක්. කොහොමද පෙස්ස ඔයා අශ්වය දමනය කරන්නේ? භාග්‍යවතුන් වහන්සේ මං අශ්වයන්ට ආවෙන් පස්සේ අශ්වයන්ගේ රට හඳුන ගන්නවා. ඊට පස්සේ ඒගොල්ලන්ට මම යම් යම් ක්‍රියාකාරකම් වල යොදවනවා. යොදනකොට ඒ හැම අශ්වයම පෙස්ස හොඳින්ම දමනය නෑ භාග්‍යවතුන් වහන්සේ. පමණක් අය කියන දේම කරනවා. පමණක් අය කියන දෙයක් කරන්නේ නැහැ. පමණක්. ඒක කියන දේ කරන්නේ නැති අයට මොකද වෙන්නේ? හොඳට කෝටුවෙන් ගහනවා. ඊට පස්සේ සමහර අය කරන කෝටුවෙන් ගහද්දිත් පෙස්ස නොකරන අය ඉන්නවා භාග්‍යවතුන් වහන්සේ. එයාට මොකද කරන්නේ? මරලා දානවා කියනවා. ඌ ඉතිරි අස්සය ටිකක් දමනය කරගෙන ඉවරයි. භාග්‍යවතුන් වහන්සේ මේ මිනිස්සු පැවිදි වෙලා මේ පුදුම ගති පැවතුම් තියෙන මිනිස්සු. අශ්වය නම් බඩගින්නොත් බඩගින්න ප්‍රකට කරනවා. ඌට තරහ ගියොත් තරහ මිනිස්සු එහෙම නෙවෙයි. මිනිස්සු තේරුම් ගන්න එක ලේසි දෙයක්. හිතේ එකක් තියාගෙන කටින් තව එකක් කියන. ඒ වගේ තමයි මිනිස්සු. අන්න එහෙම මිනිස්සු භාග්‍යවතුන් වහන්සේලා පුදුම විදියට දමණය වෙලා ඉන්නෝනේ භාග්‍යවතුන්. කොහොමද බුදුරජාණන් වහන්සේ පුරුෂයව දමණය කරන්නේ? පුරුෂ ධම්ම සාර්ථ. පුරුෂය දමණය කරන්නේ කොහොමද? පස්සේ මමත් ඉස්සෙල්ලා හොඳින් කියනවා. මම දිව්‍ය ලෝකෙට යන්නේ මෙහෙමයි කුසලයේ විපාක මෙහෙමයි කියලා කියනවා. ඒ කිව්වම සමහර අය ඒක තේරුම් අරගෙන দমনය වෙනවා. එහෙම තේරෙන්නේ නැති අයට මම දැඩිව කියනවා. දැඩිව කියන්නේ කොහොමද? නිරය ගැන විස්තර කරනවා. මොකක් ගැනද විස්තර කරන්නේ? නිරය මෙහෙමයි, പ്രേත ලෝකෙ මෙහෙමයි කියලා ඒක විස්තර කරනවා. අන්න ඊට බය වුණාම ඒකට දැන් ධර්මයේ කරා යනවා. භාග්‍යවතුන් මේ දෙකෙන්මට দমনය වෙන්නේ නැති අය ඉන්නවා පෙස්. එයාට මමත් මරලා දානවා කියන. මොකද්ද කරන්න පින්නතුනේ? මරලා දානවා. මොකද්ද ආර්ය විනය මරණය කියන්නේ? මම ඒ අයට ධර්මයේ දේශනා කරන්නේ නැහැ. එහෙනම් බුදුරජාණන් වහන්සේටත් පින්නතුනේ ධර්මයේ දේශනා කරන්න ඡන්දය උපදිනවා. ධර්මයේ දේශනා නොකර ඉන්නත් ඡන්දය. නම් ලෞතර බුදුරජාණන් වහන්සේටත් කැමැත්ත කියන එක උපදිනවා.
බුදුරජාණන් වහන්සේ අවසාන පරිනිබ්බාන සූත්‍රයේ අවසාන කාලේ කියනවා පිරිනුවම් පාන ආසන්න කාලේ අන්තිම වතාවේ තමන්ගේ ගමේ ඉන්නේ ආනන්ද කිඹුල් වතෙන් හමන සුළඟත් මට සැපයි ආනන්ද කියනවා. හේතුව මොකද? බුදුරජාණන් වහන්සේට තණ්හාව තියෙද? නැහැ. තණ්හාශය කළා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශය තියෙද? නැහැ. නමුත් බුදුරජාණන් වහන්සේට මොකද්ද තියෙන්නේ? ඡන්දය තියෙනවා. මොකද්ද තියෙන්නේ පින්නතුනේ? ඡන්දය. ඡන්දය කියන්නේ කුසලයක්වත් අකුසලයක්වත් නෙවෙයි. ඡන්දය කියන්නේ කැමැත්ත විතරයි. සුදු කැමැත්තක් පමණයි. බුදුරජාණන් වහන්සේ තමන්ගේ ගම කෙරෙහි ඡන්දයක් තියෙනවා. හැබැයි තණ්හාවක් තණ්හාව වෙනම දවසක විස්තර කරන ළඟදීම. එතකොට පින්නතුනේ බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහිම අවස්ථාවකුත් දේශනා කරලා තියෙනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ පින්නතුනේ ඉතා විශාල ධර්මයේ මෙහෙයක් කරා එකල ඉන්දියාවේ. බුදුරජාණන් වහන්සේට පස්සේ ගොඩාක්ම මහන්සියුනේ මොන මහරහතන් වහන්සේද? සාරිපුත්ත මහරහතන්. පුදුමාකාර මිනිස්සු සතර අපායෙන් නිදහස් කරන්න පැවිදි වෙච්ච අයට අනුශාසනා කරන සාරිපුත්ත මහ දිවාරය මහන්සි වෙච්ච කෙනෙක්. අන්නේ සාරිපුත්ත මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේට ප්‍රථමයෙන් පිරිනුවම් පාන තීරණය කරා. අම්මගේ ගෙදරට ගිහලා සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනුවම් පෑවා. ඒ පිරිනුවම් පාපු දවසේ බුදුරජාණන් වහන්සේට ආරංචි ආවා. එදා බුදුරජාණන් චාපාල චේතිය කියන ප්‍රදේශෙ හිටියේ මහා සංඝ පිරිසක් මැද. මහණෙනි සංඝ පිරිස පාළුයි මහණෙනි. මොකද්ද කිව්වේ? මහණෙනි සංඝ පිරිස පාළුයි. සාරිපුත්ත යම් දිශාවක හිටියනම් මට මේ පැත්ත ගැනයි බලන්න දෙයක් නැහැ කියලා කිව්වා. එහෙනම් බුදුරජාණන් වහන්සේට සාරිපුත්ත මහරහතන් වහන්සේ පිළිබඳ ආසාවක් නැහැ. නමුත් සාරිපුත්ත මහරහතන් වහන්සේ පිළිබඳ ඡන්දයක් තියෙනවා පින්නත. ඡන්දයක්. කැමැත්තත් ඒක තමයි ප්‍රකාශ කරන්නේ. ඒකට කියන්නේ ධර්ම සංවේගයක් උපදිනවා කියලා. ඒ වගේම තව ටික කාලෙකින් මුගලන් මහරහතන් වහන්සේගේ කර්ම විපාක නිසා බුදුරජාණන් වහන්සේට කලින්ම පිරිනුවම් පාන තීරණය කරා. අන්න ඊට පස්සේ ශාසනයේ වැඩිම මහන්සියුනේ කවුද? මහ මුගලන් මහරහතන් වහන්සේ. අනිත් අයට මේ ධර්ම ප්‍රචාරයට. මුගලන් මහරහතන් වහන්සේත් පින්නතුනි බුදුරජාණන් වහන්සේ අවසර දෙලා පිරිනුවම් පෑවා. එදාත් බුදුරජාණන් වහන්සේ සංඝ පිරිසක් එක්ක හිටියේ. ඒලා කියනවා මහණනි සංඝයාගේ අර්ධයයි 15 තුන දැන් මුළු සංඝයාම 15යි. සාරිපුත්ත යම් දිශාවක හිටිනා මට ඒ දිශාවයි බලන්න ඕනේ නැහැ. ඒ පැත්තේ අවවාද අනුශාසනා සම්පූර්ණයි. මොග්ගල්ලාන යම් දිශාවක හිටියද මටයි ඒ පැත්ත බලන්න දෙයක්වත් අද සාරිපුත්ත මොග්ගල්ලාන නැති ශාසනය සම්පූර්ණම පාළුයි මහණෙනි කියන. හේතුව එනම් මුගලන් මහරහතන් වහන්සේ කෙරෙහි තණ්හාවක් බුදුරජාණන් වහන්සේට මොකද්ද තියෙන්නේ? ඡන්දයක් තියෙන පින්නු. මෙන්න මේක තේරුම් ගන්න බැරුණා මාටින් වික්‍රමසිංහ මහත්තයාට. ඒක නිසා ලියුවා භවතරණේ කියලා පොත. අන්න ඒක ලියුවා රහතන් වහන්සේලාට තණ්හාව තියෙනවා. ඒ කාලේ තේරගතාවල්ලා රහතන් වහන්සේලාට තණ්හාව නැහැ. මොකද්ද තියෙන්නේ? ඡන්දේ තියෙන බින්න. මොන වගේ ඡන්දයක්ද රහතන් වහන්සේලාට තියෙන්නේ? අනිත් අයත් මේ ධර්ම ඉගෙන ගන්නවා නම් හොඳයි කියලා කැමැත්තක් තියෙනවා. නමුත් ඒ ගැන ආසාවක් නැහැ පින්න. ඒ ගැන ආසාවක් රහතන් වහන්සේලාට නැහැ. ආසාව කියන්නේ ඇලීමක්. ඡන්දේ කියන්නේ ඇලීමක් නෙවෙයි මොකද්ද? කැමැත්ත ප්‍රකාශ කිරීම. අපේ කාටවත් කැමැත්තක් නැහැ. අපේ ඡන්දේ තියෙන ආසාවත් එක්ක මුසු වෙලා. රහතන් වහන්සේලාගේ ඡන්දේ තියෙන ආසාවෙන් නිදහස් වෙලා. අපේ ඡන්දය හැම විටම තියෙන ආසාවත් එක්ක පක්ෂපාතී වෙලා. නමුත් රහතන් වහන්සේලාගේ ඡන්දේ තියෙන මොකක්ද? පින්නතුනේ ආසාවෙන් දේශයෙන් නිදහස් වෙලා. කැමැත්තක් උදු කැමැත්ත මාත්‍රයක් විතරයි. එච්චර තමයි. ඒ වගේම පින්නතුනේ හොරුන්ටත් කැමැත්තක් තියෙනවා. හොරුන්ට තියෙන මොන කැමැත්තද පින්නතුනේ? හොරකම් කිරීමේ කැමැත්ත. හොරුන්ට තියෙන ඡන්දය මොකද්ද? එහෙනම් ඒ අය හොරුනේ මොකක් නිසාද? හොරකම් කරන්න කැමැති නිසා හොරු බවට පත් කරනවා. ළමයින්ට ඉගෙන ගන්නත් කැමැත්තක් තියෙනවා. ඒ අය ඉගෙනගෙන ඉංජිනේරුවරු මහාචාර්යවරු වෙනවා. ඒ කුමක් නිසාද? ඡන්දේ නිසා. ඒ වගේම පින්නතුනි ධර්මයට කැමති අයට ධර්ම ඡන්දයක් උපදිනවා. අන්න ඒ නිසා මොකද්ද වෙන්නේ පින්නතුනි? ඒ අය ධර්ම පිපාසයෙන් ධර්මය හොයාගෙන ගිහිල්ලා දුකින් නිදහස් වෙනවා. එහෙනම් අපේ ගමන වෙනස් කරන්නේ, අපේ ජීවිතය වෙනස් කරන්නේ කවුද? ඡන්දේ. ඒ නිසා හොඳට හිතලා බලලා අප්‍රේල් මාසෙටවත් ගහ ගන්න. අපේ මුළු ජීවිතය වෙනස් කරන්නේ කවුද? ඡන්දේ. ඒ නිසා අපිට යම් ධර්මයට යන්න ආසාවක් නැත්තම් මොකක්ද අඩු වෙලා තියෙන්නේ? ඡන්දය බහැලා තියෙන්නේ. ඡන්දය වැඩි වෙන පිළිවෙලකට කල්පනා කරන්න ඕන. අන්න එතකොට නැවත ධර්ම මාර්ගයේ යන්න. ඒ නිසා තමයි කල්යාණ මිත්‍රෝ නිතර ඕනේ. අපේ ධර්මයේ ශක්තිය බහින හැම අවස්ථාවම ඡන්දය අඩු වෙන හැම අවස්ථාවක කල්යාණ මිත්‍ර ධර්මයට ඡන්දයක් ඇති කරනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? යනවා. මම මේ පිළිතුරු සරලම උදාහරණයක් කියනවා. දැන් මේ පිළිතුරු මේ කාලේ සතියක් පාසා සතියක් මේ ධර්මය ඇහෙනවනේ. එනවා. සති 3යි මේ පන්තිය නතර කරන්න. අඩු වෙනවද වැඩි වෙනවද? අඩු වෙනවා. හේතුව සතියෙන් සතියට මේකේ ධර්මයේ කෙරේ ඡන්දය බයි. මේ කාලේ සති ගානකින් තාපස්සේ ඉවරයි. ඉවරලා ගිහිල්ලා කාලයක් ගිහිල්ලා බලන්න මේ පිළිතුරු ධර්මයේ කරා එහෙම එක දිගට යොමුුනේ නැති වුණොත් අන්න ඔබට ධර්මයේ කියන එක නාම මාත්‍රික පවණක් වෙනවා. හේතුව ඒ ධර්මයට තියෙන ඡන්දය එන්න ඇවිල්ලා සීරෝ බවට පත් වෙනවා. ඒක තමයි වෙන්නේ. ඒක තමයි ලෝක ස්වභාවය. ඒ නිසා පින්නතුනි
මේ ඡන්දය ගැන දන්න කෙනා මොකද නිතර නිතර ධර්මයේ කල්පනා කරන්න. මොකද ධර්මයෙන් අපේ ජීවිතේ අයින් වුණොත් අපිට පිළිසරණක් නැහැ. අත්ත දීපා විහෙරත අත්ත සරණ තමන්ට තමාව දූපතක් කරන්න වෙන කෙනෙක් සරණ කරගන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ කරේ එකයි. තමන්ගේ ඡන්දය තව කෙනෙක්ට බලහත්කාරයෙන් වෙනස් කරන්න බෑ. දැන් මේ ඡන්ද කාලේට ආගියුමන්ට් යන්නේ ඇයි? ඡන්දේ වැඩි කෙනා යාගෙන තමයි කතා කරන්නේ. ඒක ස්වභාව ධර්මයේ ධර්ම ඒක හේතු කාටවත් මොකුත් කියන්න බෑ. ඒ නිසා අපිට තමන්ගේ ඡන්දේ යම් පක්ෂයකට වැඩි නම් ඉතින් ඒ ගැන තමයි කතා කරන්නේ. පවණම් මිනිස්සුගේ ඡන්දය මුළු ජීවිත කාලෙම කැපුවත් නිල් කැපුවත් කොළ. එයාගේ ඡන්දය හැමදාම එකකින් වෙනස් වෙන්නේ. කාගේ ඡන්දෙද නිතර නිතර වෙනස් වෙන්නේ? පාවින ඡන්දවල. මොන ඡන්දවලද තියෙන්නේ පිළිවි? පාවින ඡන්ද තියෙනවා. අන්නේ ඡන්ද තමයි වෙනස් වෙන්නේ. අර අනිත් අයගේ ඡන්දය ඔහේම එක පැත්තෙම ඇදිලා යන. එහෙම තමයි ස්වභාවයක් තියෙන්නේ. ඒ නිසා අපිට පාවෙන ඡන්ද තියෙන එක හොඳයි අනිත් දේවල්. නමුත් ධර්මයට පාවෙන ඡන්ද තියාගන්න එපා. මොන ඡන්දද තියාගන්න එපා? පාවෙන ඡන්ද ඔබ තියාගත්තොත් අධර්මය ආපු ගමන් පාවෙලා යනවා. ඒ නිසා වෙන ධර්මයටත් ඕන නිල් කොළ වගේ කැපුවත් ඒක වෙනස් කරාට කමක් නැහැ. නමුත් ධර්මයට වෙනස් කරගත්තොත් විනාශ වෙන්නේ කාගේ ජීවිතේද? තමන්ගේ ජීවිතේමයි දුක කරා යන ගමන යන්නේ. ඒකෙන් අයහපත වෙන්නේ තමන්ට වෙන කාටවත් නිල් කොළ මාරු කරා කියලා ඒ තරම් ලොකු අයහපතක් වෙන්නේ. නමුත් ධර්මයට තියෙන ඡන්දය යම් දවසක නැති වුණොත් අන්න එදාට නම් විශාල අයහපතක් සත්‍යයට සිද්ධ වෙනවා පින්නතුනි. අන්න එහෙම සිද්ධ වෙන්නේ. ඊළඟට මේ සිරිදත්ත ගරහදින්න. ඒ කියලා දෙන්නේ එකල ඉන්දියාවේ හිටියා. සිරිදත්ත කියන කෙනා පින්නතුනි බුදුරජාණන් වහන්සේට පැහැදිලි හිටියේ. ගරහදින්න කියන කෙනා නිගණ්ඨට ඡන්දේ ඇතුව හිටියේ. නිගණ්ඨනාත පුත්‍රට ඡන්දේ ඇතුව හිටියේ. ඒ සිරිදත්ත හැමතිස්සෙම ගිහිල්ලා කවුරු ගැනද කියන්නේ ගරහදින්නට? බුදුරජාණන් වහන්සේ. අපේ බුදුරජාණන් වහන්සේ මෙහෙමයි, අපේ මහා සංඝරත්නය මෙහෙමයි කියලා කියනවා. ගරහදින්න කවුරු ගැනද කියන්නේ? අපේ සාතන් වහන්සේ මෙහෙමයි, අපේ රහතන් වහන්සේ මෙහෙමයි. එන්න කියලා ඒ යාළුවා මේ පැත්තට කතා කරනවා. මේ යාළුවා මේ පැත්ත. දැන් දෙන්න කාලයක් තිස්සේ නිතර කතා වෙන කවදාවත් සාමදානෙන් බින්දෙන්නේ නැහැ. ඇයි? සිරිදත්ත හැමතිස්සෙම කියන්නේ බුදුරජාණන් වහන්සේ කියන්නේ. ගරහදින්න හැමතිස්සෙම කියන්නේ නිඩණ්ඨනාත පුත්‍ර කියන්නේ. හරිනේ. සිරිදත්ත එක දවසක් කිව්වා එහෙනම් ඔයා ඔච්චර කියනෝනේ නිගණ්ඨනාත පුත්‍ර කට්ටිය ගැන ඔයාගේ ශාස්ත්‍රතුමාගේ එහෙනම් දවසකට අපේ ගෙදරට වඩින්න කියන මටත් එයාලගෙන් බණ ටිකක් අහන්න ආසයි. මම දානිකුත් දෙනවා කියලා කියනවා. මොකක්ද දෙනවා කියලාද කියන්න පින්නතුනි? දානිකුත් දෙනවා කියලා කියනවා. ඉතින් දැන් සිරිදත්තට හරි උඩ ගියයි. මගේ එකම යාළුවා ගරහදින ලොකු සතුටක්. මගේ එකම යාළුවා මගේ ශ්‍රාවකයට කැමති වුණා. එහෙම එකක් තියෙනවද නැද්ද? තියෙනවා. නෑ මේ පින්නතුන එක හාමුදුරනාගේ බණ අහන්න කතා කරනවා. තව කෙනෙක්ගේ කතා කරනවා. දැන් එයාගේ ඡන්දේ තියෙන කෙනා තමයි නිතර කතා කරන්නේ. ඒක තමයි ඒ දේ වගේ සිද්ධියක් උනේ. ඊළඟට මොකද උනේ? දැන් ඉතින් ගරහදින ඉක්මනට ගිහලා ගියා මගේ හොඳ යාළුවෙක් හිටියා. එයා ධනවත් කෙනෙක්. අන්න ඔබතුමාට පැහැදිලා ගෙදරට දාහනටත් එන්න කිව්වද ශාස්ත්‍රතුමනි කියලා ආරාධනා කරා බොහොම සද්දාවේ. දැන් ගරහදින්න බැලුවා සිරිදත්ත බැලුවා මෙයා පැහැදිලි ඉන්නේ සත්‍යම ශ්‍රාවකයෙක්ට න ะ. එයාට තියනවා කියන තුන්කල් නුවණ. මොන නුවණද පින්නදී? තුන්කල් දක්නා ඥානෙකුත් මෙයාට තියෙයි කියලා නිතර කියනවා. එහෙනම් මම දානයක් සකස් කරන්න ඕනේ කියලා මොකද කරේ? වලක් කැපුවා ගෙදර ඇතුලේ. මොකද්ද කැපුවේ පින්නදී? වලක් කැපුවා. වලක් කපලා මඩ සම්පූර්ණම ගෙනල්ලා දැම්මා. දාලා ඉඳලා කෝටුව ඉඳලා ලස්සන රෙදි දාලා හොඳට වාඩි වෙන ටිකක් හැදුවා. ඊට පස්සේ මොකද වෙන්නේ? හොඳට කෑමු වෙලා කෑම කෙහෙල් කොළවල ගෑවා සුවඳ යන විදියට. දැන් සුවඳ වැහෙන. ඊට පස්සේ ඔක්කොම දැන් අර පිඟන් වල නිකන් හිස් වාජන කෙහෙල් කොළින් වහලා සුවඳ හමනවා. කෙහෙල් කොළවල කෑම තවරලා තියෙන. දැන් පින්නතුනේ අන්න දායන්ට ආරාධනා කරපු වෙලාවේ අර කට්ටිය ඔක්කොම එනවා. එන වෙලාවේ මොකද වෙන්නේ? මෙයා කල්පනා කරා මෙයාට තියෙනනේ තුන්කල් දකින්න ඥානයක්. එහෙනම් අපේ ගෙදරට දායන්ට වඩින්න එපා. මේ දාණය ඇත්තේ කවුද දැන් සිරිදත්ත කල්පනා කරන මෙයා මගේ යාළුවා මට කිව්වා එයාගේ ශාස්ත්‍රතුමාට අතීතය අනාගත වර්තමානයේ කැපිලම පේනවයි කියලා. එහෙනම් මෙයාට අනාගතේ පේනවනම් මගේ ගෙදරට දාන්නට ඇවිල්ලා අර පුටියේ වාඩි වෙන්නත් එපා භාජන අවුස්සන්නත් එපා මොකද දානේ නැහැ. අනේ නිගණ්ඨනාත පුත්‍රාවා. ශ්‍රාවකයෝ ටිකත් එක 250කට විතර හදලා තිබුණේ. ඔක්කොම දඩාස් ගලවන්න කොයි ගොඩේද? දැන් සිරිදත්තට හරීම තරහයි. ඇයි යගෝ මෙහෙම කරේ? ඉතින් ඔයා කෝනේ තුන්කල් දකින්න ඥානයක් වගේ ශාස්ත්‍රතුමාට තියෙකෝ නෑනේ. ඉතින් මම හිතුවනේ තුන්කල් දකින්න ඥානයක් තියන ආ දෙන්න එපා කියලා. ඔයාවනේ. සිරිදත්තට තරහයි කර කියා ගන්න දෙයක්ුත් නෑ තුන්කල් දකින්න ඥානයක් නෑ කියලා යාටම
නමුත් එයාගේ ඡන්දේ තාම තියෙන කාටද? නිගණ්ඨනාථ. සිරිදත්තට ගරහදින්නට තරහ ගියා සිරිදත්ත කරපු මේ වැඩේ. නමුත් ඒක පෙන්නුවේ නැහැ. කමන්නේ බොහොම කරානේ කියලා ටයිප් ටික කාලයක් ආශ්‍රය කරා. නමුත් දැන් නිගණ්ඨනාථ පුත්‍ර ගැන කියන්න ගියේ දවසක් එයාත් ගෙහුව ප්ලෑන් එක. මටත් හිතෙන්නේ අපේ ශාස්ත්‍රතුමාට වඩා ඔයා යන තැන හොඳයි. එහෙනම් කියන්නකො මගේ වචනෙන් ගිහිලා බුදුරජාණන් වහන්සේ අපේ ගෙදරට දානෙට වඩින්න කියලා. මොකට වඩින්න කියලාද පින්නොද මේ? දානෙට වඩින්න කියලා. කාලයක් ගියා. හැබැයි සිරිදත්තට ෂුවර් නෑ කරහදින්න මොනව කළාද කියලා. ඒත් දැන් මෙයාට මොකද ඉන්නේ බුදුරජාණන් වහන්සේට කියන්නත් විදියක් නෑ. ඉතින් ගිහිල්ලා කිව්වා මගේ යාළුවේ බුදුරජාණන් වහන්සේ මගේ යාළුවෙක් ඉන්නවා කරහදින්න කියලා. භාග්‍යවතුන් වහන්සේට ආරාධනා කරා දානෙකට. හැබැයි මට වැඩි ෂුවර් නෑ. වඩිනවද නැද්ද? කමන්නේ මම වඩින්නම් කියලා කියන්නකෝ. මොකද්ද කිව්වේ මම වඩින්නම් කියලා කියන්න 250 මහා සංඝරත්නයත් එක්ක. ගිහිල්ලා කිව්වා කරහදින්නට මොකද කිව්වේ? බුදුරජාණන් වහන්සේට ඔබේ ගෙදරට දාන්නට වඩිනවා කියලා බාර ගත්තා. මෙයාත් අර වගේම කැපුවා අගල්. මොනවද කැපුවේ පිටුනේ? අගල්. අසූචි ගෙනල්ලා මඩත් එක කවලම් කරලා පිරෙව්වා. ඇයි අරයා දැන් මේ මඩ විතර මෙයා අසූචි ගෙනල්ලා කවලම් කරලා පිරෙව්වා. ඊට ලස්සනට ලී ටික ගහලා මේස හදලා කුෂන් දාලා වගේ උඩින් තියලා අර විදියටම කෑම ඒවා මේ හොඳට තවරලා තිව්වා. එයා අදිෂ්ඨානයක් කරා බුදුරජාණන් වහන්සේට තුන්කල් දකින්න ඥානයක් තියෙනවා මගේ ගෙදරට වඩින්න එපා. බුදුරජාණන් වහන්සේ වඩිනවද නැද්ද? වඩිනවා. මෙයා දැන් හරි සතුටුනා මට කපපු වලේ මෙයාත් අද වැටෙනවා. බුදුරජාණන් වහන්සේ වැඩියා. එළ කිසිම අය අවසර දෙන්න ගරහදින්න බලාගෙන ඉන්නවා. බුදුරජාණන් වහන්සේ ශ්‍රාවක සංඝ පේලියට ඉඳලා වාඩි වෙනකොට මොකද උනේ? අර අසූචි මඩතරිච්ච වලේ නෙළුම් මල් පිපුණා. මොනවද පිපුණේ? නෙළුම් මල් පිපුණා. දැන් අන්නේ නෙළුම් මල් උඩ බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයෝ වාඩි දැන් ගරහදින්නට කර කියා ගන්න දෙයක් නෑ. අර දානේ පින්නතුනේ ඔක්කොම සිරිදත් ඇවිල්ලා ගරහදින්න ආනේ සිරිදත් ආනකොට සම්පූර්ණම හැම එකේම දානේ පිරීලා. ගරහදින්නට කරන්නේ අන්න මාරුණා කාගේද ඡන්දය? ගරහදින්නගේ ඡන්දය මාරු. අනේ මට සමා වෙන්න ස්වාමීනි කියලා වැඳ වැටුණා. අන්න පින්නතුනේ බුදුරජාණන් වහන්සේලාට පුළුවන් අන්න එයාකාට ඡන්දය මාරු කරන්න. නමුත් අපිට එහෙම හැකියාවක් නෑ. ඒ තරම් බලයක් බුදුරජාණන් වහන්සේලාට තියෙනවා. එසේ ගරහදින්නේ ධර්ම මාර්ගයේ ගියා. එතනින් ගියාම දන්නවා මේ පිනෝ කේමා. කවුද? කේමා ගැන දන්නවා නේ පින. මම මීට කලිනුත් කිව්වා. කේමා ධර්මයට ඡන්දෙ තිවිච්ච කෙනේ. කේමගේ ඡන්දෙ තියුනේ මොකද්ද? රූපෙට. එයා හැමතිස්සෙම රූපේ හැඩ හැඩ කරලා අයි බ්ලෝ කප කප ෆේෂල් දදා ඕම තමයි හිටියේ. රජතුමාගේ අග බිස කවුද? අග. නම රජතුමාගේ ඡන්දය තියුණා බිසවට විතර නෙවෙයි ධර්මයට. කවුද රජතුමා? බිම්බිසාර රජතුමා. බිම්බිසාර රජතුමාට වරුණා මේ ධර්මයේ තියෙන වටිනා මේ ධර්මය නෑ බිම්බිසාර රජතුමා. බිම්බිසාර. දැන් පිනද අපේ රජවරුණා යවයි එහෙමනේ. එහෙම යවන්නේ. දැන් බිම්බිසාර රජතුමාට තියුණ ඡන්දයක් ධර්මයේ තමන් ඉන්න යාළුවන්ට මිත්‍රයන්ට භාර්යාවන්ට දෙන්න ඕන කියලා. බිම්බිසාර රජතුමා කේමට මේක කරන්න මොකද කරේ? මුළු ජේතවනාරාමේ මල් වැව්වා ඉස්සෙල්ලා. උණ පඳුරු හැදුවා. හදලා ඉවරලා වන්දි බට්ටෝ ගෙනල්ලා ඒ ගෙදර ඒව ගාය මොකද්ද ගාය ජේතවනාරාමේ ලස්සන ගැන කියනවා. ඇයි කේම ආස ලස්සන දේවල් වලට. ඡන්දේ එකටනේ තියෙන්නේ. ඊට බුදුරජාණන් වහන්සේ ගැන කියනවා. අන්න ඒ වෙලාවට කේමට ඡන්දයක් ඉපදුනා ධර්මය අහන්න නෙවෙයි මොකද්ද? මෙච්චර ලස්සන ජේතවනාරාමේ බලන්න ඕනේ කියලා. ආව බලන්න. මොකද්ද කරේ? ආව ජේතවනාරාමේ බලන්න. දැන් මල් බල ඊළඟට කවුද බලන්නේ? අර ලස්සන පුරුෂයා කවුද? බුදුරජාණන් ඈසින් ඉඳන් බලන. බලනකොට මොකද වෙන්නේ? ඔන්න බුදුරජාණන් වහන්සේ මොකද කරේ? මැව්වා දෙවුලියෝ දෙන්නේ. ලස්සන කාන්තා රූප දෙක. පවන් සල්නෝ කාටද? අන්න මැච් කරනවා. කාටද මැච්? මම බියුටිෆුල්ද? ඒගොල්ලෝ බියුටිෆුල්ද? මං හිතන්නේ මම ලස්සන නෑ. මං හිතන්නේ ඒගොල්ලෝ දැන් දෙලොවක් අතර මාරු වෙන්නේ කවුද? ඡන්දේ. ඒගොල්ලෝලකින්ට ඡන්දේ දෙනවද? මටම ඡන්දේ දෙනවා. දැන් අර අය පවන් සල්න. එන්න දැන් මෙයා ගලව ඉන්නකොට මොකද වෙන්නේ? කොණ්ඩේ ටිකක් සුදු වෙනවා. හැම පොඩ්ඩක් රැලි වැටෙනවා. දැන් කාගේද හැම රැලි වැටෙන්නේ? කේමගේම රැලි වැටෙනවා. යාට පේනවා. දැන් යාර මොහොනේ වෙලා වගේ. ඊළඟට මොකද එන්න අන්තිමට වයසට ගිහලා කුදුයක් දඩාස් ගාලා වැටුණා. කේමත් වැටුණාද නැත්ද? වැටුණා. කේම වැටුණා මොකකින්ද? ඡන්දයෙන් වැටුණා සුභ සංඥාවෙන් අසුභ සංඥාවට. අන්න පිනතුනේ කේමගේ ලෝකයට ධර්මයේ නැමැති හිරු එළිය පෑවුවා. බිම්බිසාර රජතුමාට ගිහිල්ලා කිව්වා මට නම් දැන් ඉඳලා වැඩක් නෑ රජතුමා. ඔබට ගොඩාක් පිං මට මේ මාර්ගය පෙන්නලා දුන්නට කියලා බිම්බිසාර රජතුමා කිව්වා කිසි ප්‍රශ්නයක් නෝමල්. යන්න පුළුවන් මැනික අදම යන්න පුළුවන්.
මොකද රජතුමා ඒ තරම්ම කැමති පැවිදි වෙනවට කෙනෙක්. ඉතින් ගියා සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චි කරණත්තාය ඒතං කාසාවං ගහෙත්වා පබ්බාජිත මම් බන්තේ කියලා පැවිදුණා. සුළු කාලෙකින් මොකද උනේ? ප්‍රඥාවන්ත භික්ෂුණීන් අතර අගතනතුර ලව. ප්‍රඥාවෙන් අගතන්පත් කේම. ඡන්දේ නැති නිසා කොහෙද හිටියේ? සුභ සංඥාවේ හිටියා. මොන සංඥාවේද හිටියේ පින්නතුනේ? සුභ සංඥාවේ හිටියා. ඒ නිසා මේවා කාර්යයට පිළිබඳ අපිට මේ ලෝකයේ ධර්මයට ගන්න ඕන නම් ඉස්සෙල්ලම කරන්න ඕන ධර්මයේ කියන එක නෙවෙයි මොකද්ද? ධර්මයට ඡන්දය ඇති කරවන්න ඕන. මොකද්ද ඇති කරන්න ඕන පින්නතුනේ? ඡන්දය. දැන් මේ පින්නතුනේ ඡන්දේ තියෙන්නේ සසරට. මේ පින්නතුනේ ඡන්දේ තියෙන්නේ මොකද? සසර ගමන යන්න ඡන්දේ තියෙනවා. රස්සාවල් කරන්න ඡන්දේ තියෙනවා. එතනින් ගියාන් පස්සේ මොකද්ද වෙන්නේ? ඉඩ කඩම් වවා ගන්න ඡන්දේ තියෙනවා. බිස්නස් එක කරගන්න ඡන්දේ. ඒ නිසා ඒව කරනවා. නමුත් ධර්මයට සුළු ඡන්දයක් තියෙනවා. මහා ඡන්දයක්. ඒ නිසා අහනවා. හැබැයි අන්නේ සුළු ඡන්දයට බෑ පින්නතුනේ ජීවිතේ මේ සංසාර ගමනේ මේ දුකින් කෙලවර කරන්න. අන්න ඒකයි ප්‍රශ්නේ. ඒ නිසා පින්නතුනේ දැන් කවුරු හරි දරුවෙක් මේක ඉගෙන ගන්න කමම පැවිදි වෙන්න යන උතුර මොකද වෙන්නේ? හපෝ එපා. ඇයි කියන්නේ මොකද? අම්මයි තාත්තේ ඡන්දේ තාම එච්චර මේ සංසාර ගමන ගැන අවබෝධයක් නැහැ පින්නතුනේ. ඒකයි. හරිතරමේ අම්මා කෙනෙක්ට ඡන්දේ තිබුණා මේ සංසාර මෙච්චර භයානකයි ධර්මයෙන්ම ඒකතර වෙන්න පුළුවන්. එයා දරුවට යන්න කියනද? ඵලයන් පුතේ ඵලයන් මොන රජතුමා වගේද? බිම්බිසාර යන්න මැනිකේ යන්න. නෝමල් කිසි ප්‍රශ්නයක්. මොකද බිම්බිසාර රජතුමා දන්නවා මේ සංසාර ගමනේ භයානක ස්වභාවය. මොකද සෝතාපන්න ශ්‍රාවකෙක්. මොන ශ්‍රාවකයෙක්ද පින්නතුනේ? සෝතාපන්න ශ්‍රාවකෙක්. ඒ ආකාරයට තමයි. නිසා පිළිතුරු මේ ඡන්දයට බුදුරජාණන් වහන්සේ තවත් වචනයක් එර්ධිපාදයක් කියලා කියනවා. ඡන්දයට තියෙන තවත් වචනයක් මොකද්ද පිළිතුරු? එර්ධිපාද. එර්ධිපාද හතරයි. ඡන්ද, චිත්ත, විරිය, විමර්ශන. දැන් වීරිය මම කියලා දුන වීරිය බලය එක දවසක් කියලා දුන්නා. අද තියෙන ඡන්දේ බලය. පිළිතුරුනි ඡන්ද මෙන්න මේ හතර තමයි බල ධර්ම. මේ හතර ගැන මන අවබෝධයක් ඕන කෙනෙක්ට තියුණොත් එයාට මේ ජීවිතේ ලෞකිකවත් දියුණු වෙන්න පුළුවන්, ලෝකෝත්තරවත් දියුණු වෙන්න පුළුවන්. මේ හතරෙන් තමයි කෙනෙක්ගේ දියුණුව තීරණය කරන්නේ, නැතිවීම තීරණය කරන්නේ. කෙනෙක්ගේ බොන්න ඡන්දේ වැඩි නම් එයාගේ ජීවිතේ කඩා වැටෙනවද නැද්ද? ඒ මොන ඡන්දේ නිසාද? ඩ්‍රින්ක්ස් ගන්න තියෙන ඡන්දේ නිසා. කෙනෙක්ගේ ඡන්දේ පින්නතුනි ගෑනු පැත්තට වැඩි නම් එතකොට එයා යනවද ඒ පැත්තේ නැද්ද? යනවා. පිරිමි පැත්ත යනවද නැද්ද? එහෙනම් කෙනෙක්ගේ ඡන්දය තුලින් තමයි ජීවිතයක් වෙනස් වෙන්නේ. ඒ නිසා මේ ඡන්දයේ තියෙන විශේෂ බලයක් අපි දැන් බලමු. සමහර ළමයි මුල් කාලේ පාඩම් කරන්න කැමති නැහැ. නමුත් කොහොම හරි අම්මලා හෙට්ටු කරලා ඡන්දේ වෙනස් කරලා ඉගෙනීමේ ට්‍රැක් එකට දානවා. ඊපස්සේ ළමයා O level පාස් වෙනවා. දෙයියන්ගේ පිහිටයි. A level පාස් වෙනවා ජ්‍යොතිෂ කට්ටියගේ පිහිටයි. ඊළඟට මොකද වෙන්නේ? ඊට පස්සේ මොකද වෙන්නේ පින්නතුනි? කැම්පස් යනවා. ඊට පස්සේ හම්බුන ස්කෝලර්ෂිප් එකක් කොහාටද යන්න? USA. දැන් ගියාද නැද්ද? ගියා දැන් මොකද? දැන් එයාගේ බලාපොරොත්තුව පිළිබඳ විද්‍යාඥයෙක් වෙන්න. දැන් මෙයා ඡන්දේ මහන්සියලා ඉගෙනගෙන අන්තිම බලාපොරොත්තුව මොකද්ද? විද්‍යාඥයෙක් වෙන්න. අන්තිමට මෙයාට තියෙන රසායනික ප්‍රතික්‍රියා අධ්‍යයනය කරලා ලෝකෙට අලුත් සොයා ගැනීම කරන ඇමරිකාව වෙනුවෙන්. ලෝකෙ හොඳම යුද ශක්තිය තියෙන රට. අන්න ඒකට මෙයාට ලැබෙන්නේ මොකද? බයෝ වෙපන්ස් නිර්මාණය කරන්න. මොනව නිර්මාණය කරන්නද? බයෝ වෙපන්ස් නිර්මාණය කරන්න. අච්චර ඡන්ද කැමැති වෙලා ඉගෙනගෙන ගිහලා අන්තිමට මෙයා නාස්තික ප්‍රතික්‍රියා අධ්‍යයනය කරනවා. දවස් ගණන් අධ්‍යයනය කළා. මොකද වෙන්නේ? එයා හොයාගන්න ලෝකෙට අලුත් නිෂ්පාදනයක්. අන්න ඒක ගැහුවම ලෝකෙන් භාගයක් එකපාර නැති කරන්න පුළුවන්. දැන් කොහොමද ඡන්දයෙන් අරන් ගිය තැන? සියලු සත්‍යයන්ට අයහපත කරන තැනකට අරගෙන ගියාද නැද්ද? අරගෙන ගියා. ඒ නිසා අපිට යම් පුරුෂයෙක්ගේ අනවශ්‍ය පැත්තට ඡන්දේ දියුණු වුණොත් ඒ පුද්ගලයාට මේ මුළු ලෝකෙම විනාශ කරන්න පුළුවන්. ඒ පුද්ගලයා මේ ලෝකෙම විනාශ කරන්න පුළුවන්. අපි දන්නවා තෝමස් අල්වා එඩිසන්. එයාගේ කැමැත්ත තුනේ බල්බ් එක හොයාගත්තද නැද්ද? හොයාගත්ත 999ක් වැටදුනත් එයාගේ ඡන්දේ නැති උනේ නෑ මොකටද? ඒක හොයාගන්නවා කියන එකට. හොයාගත්ත යන්නේ නිසා. නිසා මෙන්න මේ ආකාරයට ඡන්දයට තියෙන පින විශේෂ බලයක් තමන්ගේ අරමුණ සාක්ෂාත් කරවන්න පුළුවන් කාටද? ඡන්දේ. අපි යන ගමනේදී අපි වැටෙන්නේ ඡන්දේ නැති අවස්ථාවලද? අපි යන ගමනේදී අපි වැටෙන්නේ මොකක් නැති අවස්ථාවලද? අපිට ඒ පිළිබඳව කැමැත්තක් නැති වෙච්ච ගමන් ඒ අරමුණේ කෙලින්ම වැටෙනවා. වීරියත් වැටෙනවා. ඡන්දේ වැටිච්ච ගමන් වීරියත් වැටෙනවා. ඒ නිසා පින්නතුනේ මොකද්ද වෙන්නේ? අන්න ඒ නිසා තමයි යම් අරමුණකට යනවනේ ඒ පිළිබඳව දැඩි ඡන්දයක් තියෙනවා. අඩු ඡන්දය වෙනස් වෙච්ච ගමන් ඒ අරමුණට යන්නේ නැහැ. ඒක හොඳ නැහැ. දැන් මේ පිළිබඳව අභිධර්මයේ ඉවර වෙනකන් ඉගෙන ගන්න ඕන ඒ පිළිබඳව දැඩි ඡන්දයක් තියාගන්න. නැත්නම් ඒ ඡන්දය අඩු වෙච්ච ගමන් මේකේ පාම වෙලා යනවා. ඒකත් එහෙම තමයි. ඊළඟට පින්නතුනේ පැවිදි වුණා බුදුරජාණන් වහන්සේ කාලේ එක්තරා උපාසිකාවක් ඊටමත් වයෝවෘද්ධ. භික්ෂුණීන් වහන්සේලා පැවිදි කරගන්න කැමතුන්නේ නැහැ ගොඩක් වයස නිසා. එයාගේ වයස වුණාම වයසලා ගියන් පැවිදි වුණාම එයා ගැන ඔක්කොම බලන්න වෙනවා.
නමුත් පින්නතුනේ පටාචාර්ය භික්ෂුණිය මේ උපාසකම්ම පැවිදි කරා භික්ෂුණියක් නැහැ. වයස අවුරුදු 80ක් පැනලා පැවිදි කරනකොට. ඉතින් හැමෝම කියනවා ඔය 80ක පැවිදිලා කන්න බීලා ඉතින් යන්න තමයි කියලා ගොඩක් භික්ෂුණීන් වහන්සේලා කියනවා. නමුත් මේ අම්මා නිතර ධර්මයේ ඇහුවා ධර්ම සාකච්ඡා අහලා ඉන්නකොට අර වයසේ කාලෙම S2 අන්ධ වුණා. මොකක්ද අන්ධ වුණේ පින්නතුනේ? S2 අන්ධ වුණා. නමුත් දැන් මේ අම්මට ඡන්දය තියෙනවා සංසාරේ නිදහස් වෙන්න ඕන මේ ගමනේ යන්න ඕන. මේ අනන්ත දුක් විඳගෙන මේ ගමනේ මට නිදහස් වෙන්න ඕන. නමුත් දැන් S2 පේන්නේ නැහැ. පින්නතුනේ යා ඉන්න ඇඳ ගාව තියෙන කණුවක් මේ කණුව අල්ලගෙන සිහියෙන් ඇඳ වටේ සක්මන් කරනවා. කුමට ඡන්දය නිසාද? සංසාරයෙන් එතර වෙන්න තියෙන ඡන්දය නිසා. දැන් අපේ ඇස් පෙනුනේ නැත්තම් අනේ මට ඔක්කොම කවපල්ලා පෝපල්ලා තමයි. අපේ ඡන්දේ තියෙන්නේ මොකද? අනේ අර දරුවා ආවද මේ දරුවා ආවද කියන එකට. එයි මේ සංසාරය ගැන අවබෝධයක් නැති නිසා වෙන්නේ. ඊට පස්සේ මොකද වුනේ? මේ උපාසකම්ම අරක අල්ලගෙන ඉන්නකොටම පින්නතුනි මොකද වෙන්නේ? අර මෑණියන් මොකද වෙන්නේ? භික්ෂුණිය රහත් වුණා. එයා අරහත්ත්වයට අරගෙන ගියේ කවුද? මේ සංසාරයෙන් ගමනෙන් එතර වෙන්න තියෙන ඡන්දේ. එහෙනම් ඡන්දයට පුළුවන් පින සියලු දුක කෙලවර කරන ගමනටම අපි අරගෙන යන්න. අපි දන්නවා අපේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ. පින්නතුනි බෝසත් ජීවිතවලදී හිස දන් දුන්න කියන්නේ බොරුවක් නෙවෙයි. දන් දුන්නා. නමුත් බෝසතාණන් වහන්සේ තමන්ගේ හිසට ආසාව නැතිව නෙවෙයි. නමුත් ඇයි දන් දෙන්නේ? හිස දන් දීමෙන් හරි බුදු පදවිය ලැබෙනවා නම් මම ඒක සාක්ෂාත් කරන්න ඕන කියන ඡන්දය නිසා. පිළිවෙල දැන් බෝසතාණන් වහන්සේ බුදු වෙන්න ඡන්දය අඩු වුණා නම් බුදු වෙන්න පුළුවන්ද? බුදු වෙන්න ඡන්දය ඇති කර ගන්න ඡන්දය තියෙන කෙනා මොකද වෙන්නේ? සියල්ල දන් දෙන්න ඕන. දුන්නද නැද්ද? සියල්ල දුන්නා. මොකට තියෙන ඡන්දය නිසාද? බුදු වෙන්න තියෙන ඡන්දය නිසා. ඇසිස් මස්ලේ ඉල්ලනකොට බුදු වෙන කෙනා ඒව දෙන්න ඕන. දුන්නද නැද්ද? දුන්නා. ඇයි ශරීරයටත් කැමති නමුත් ඊට වඩා කැමති මොන පදවියටද? සියලු සත්‍ය ඊතරගෙන යන ඒ දුකේ නිවා කරන ගමනට බුදු පදවියට. නිසා අපි දරුවෝ දන් දුන්න ඇසිස් මස්ලේ දන් දුන්න කොච්චර දන් දීලාද කියලා කියනවා මේ මහ පොළොව පරද්දලා මස් දන් දීලා තියෙනවා. සතර මහා සාගරේ පරද්දලා ලේ දන් දීලා තියෙනවා. පින්වතුනි මේ රාජ ආභරණ රාජ වස්තු රාජ දීපල දන් දීපු ගණ කිව්වොත් මේ වගේ පෘථිවි 100 ලක්ෂ ගාණක්වත් ඊටමදි ඒ ටික තියන්න. ඒ නිසා පින්වතුනි අන්නේ ආකාරයට ඡන්දය බුදුරජාණන් වහන්සේ ඡන්දය නිසා මොකද වෙන්නේ? සම්මා සම්බුදු පදවියට තමන්ගේ මනස අරගෙන ආවා. කෙනෙක් බුද්ධ රාජ්‍ය ලබා ගන්න පුළුවන් බලයක් මෙන්න මේ චෛතසිකයේ තියෙන මොන චෛතසිකයේද? ඡන්ද චෛතසිකය. කෙනෙක්ට බුදු කරවන්නත් පුළුවන් මේ චෛතසිකයට. කෙනෙක් පින්නතුනේ නැති කර ගන්නත් පුළුවන් යාගේ කැමැත්තට. කෙනෙක්ගේ කැමැත්තට කෙනෙක් බුද්ධත්වයට ගෙනියන්න පුළුවන් කාටද? ඡන්දයට. ලෝ විශ්වයේ තියෙන ශ්‍රේෂ්ඨම පදවිය තමයි බුදු පදවිය. සර්වඥතා ඥානයක් ලබා ගත්ත කෙනෙක්ට ආවරණය වෙච්ච දෙයක් මේ විශ්වයේ නෑ. අන්නේ ශ්‍රේෂ්ඨත්වයට ගේනවා ඡන්දය විසින්. දැන් බලන්න බුදුරජාණන් වහන්සේ බුදු වුණා නෙවෙයි කවුද බුදු කරලා තියෙන්නේ? ඡන්ද චිත්ත විරිය විමර්ශා. ඒ හතරෙන් තමයි බුදු පදවියට අරගෙන ඉන්නේ. දැන් අපි පින්නතුනේ සමහර බිස්නස් කරපු අය අපිට කියනවා මෙන්න මෙහෙම කතා. මම කොළඹේනකොට රුපියලයි අරන් ආවේ. දැන් මට තියෙන නුගේ වඩින් භාගයක් කියලා. එයා හිතන්නේ එයා දිනුනා වුණා කියලා. එයා නෙවෙයි දිනුනේ මොකද්ද? දිනු වෙන්න තියෙන කැමැත්තයි එයා දිනු කරේ. නමුත් ඒගොල්ලෝ හිතන්නේ එයා දිනුනා කියලා. කවුරුත් පුද්ගල ස්වභාවයක් දිනුනේ නැහැ. ඡන්දය කියන ධර්මතාවයෙන් තමයි ආව හිතෙන්ට අරගෙන යම් දෙයකට ඡන්දය තුන පිනුදු නිදා ගන්න ඕනේ. එයාට ඒ අරමුණ සාක්ෂාත් කරන්න මෙයා ඒ පැත්තට අරගෙන යනවද නැද්ද? අරගෙන යනවා. අපිට නිදිමත අධික වෙන්නේ පිනුතුනේ අපේ අරමුණේ ඡන්දය බැස්සොත් විතරයි. කෙනෙක්ට යම් ඡන්දයක් ඉපදුනොත් අන්නේ එයාට නිින්දද කනවද බොනවද කියලා දෙයක් ඇති වෙන්නේ නැහැ. එහෙම දෙයක් තමයි. උදාහරණයක්. දැන් මේ පින්නතුන් මුල්ම එපෑ කාලේ ආදරය කරනකොට කන්න බොන්න ඕනද ඒ ළමයා බලන්න යන්න ඕනද? යන්න ඕන. මොකද කැම් බීමට වඩා ඒවට ඡන්දේ. දැන් මොකද වෙන්නේ? කන්න බොන්න ඕනද? ගෙදර ඉන්න කෙනා දැන් නම් ඌ බලන්නත් එපා දැන් නම් ඕන කන්න බොන්න. හේතුව ඡන්දේ වෙනස් වෙනවා පින්නතුනි. මොකද්ද වෙනස් වෙන්නේ? ඡන්දේ වෙනස් වෙනවා. ඕක තමයි ඇත්තද? ඔන්න ඔය ආකාරයට අපේ ජීවිතේ වෙන විශාල හැන්ඩලින් කරන ධර්මයක් විශාල බලයක් තියෙන ධර්මයක් ඡන්දයක හොඳට මතක තියාගන්න. මේක තේරුම් ගත්තොත් පින්නතුනි මේකෙන් ඕන පැත්තට වැඩ ගන්න පුළුවන්. හැබැයි කපටි මිනිස්සු මේකෙන් වැඩ ගන්නේ මොන පැත්තටද? ලෝකේ විනාශ කරන පැත්තට. අන්න එහෙම කෙනෙක් පාපකාරී පුද්ගලයෙක්ට ඡන්දය කියන ධර්මයෙන් වැඩ ගන්න හැදුවොත් එයා මේ මුළු ලෝකෙම විනාශ කළා දානවා. ප්‍රභාකරන්ට ඡන්දය පුදුනේ කුමක් සම්බන්ධවද? යුද්ධය සම්බන්ධව. අන්න එයා මොකද කරේ? අදටත් පින්නතුනි මිනිස්සු ඉන්නවා යුද්ධෙන් අපඝාත වෙච්ච අපේ රටේ. එයාගේ ඇති වෙච්ච යම් අකුසලයකට තියෙන ඡන්දය නිසා අදටත් මිනිස්සු දුක් විඳිනවද නැද්ද? දුක් විඳිනවා. අපි දන්නවා හිට්ලර්ගේ ඡන්දය ඇතුලේ ලෝකෙම පාලනය කරනවා කියන ඡන්දය. අන්නේ ඡන්දය නිසා අදටත් හිරෝසිමා නාගසාකිව මොකද වෙන්නේ? අදටත් උපදින දරුවෝ අඳගොළු බීරි වෙලා උපදිනවා.
ඒ නිසා අපි යම් අසත්පුරුෂයෙක්ට යම් අසත්පුරුෂ කාර්යයකට කැමැති ඉපදුනොත් ඔහු ඒ අරමුණ ඉෂ්ට කරගන්න යනවා. අන්නේ තුලින් කිසිදු සත්‍යයකට යහපතක් වෙන්නේ නැහැ පින්නතුනි. අන්න ඒක තමයි වෙන්නේ. දැන් ගොඩාක් ධනයට කැමති මිනිස්සුන්ට තමන්ගේ සහෝදරයෝ ඉන්නවද කියලා මතක නැහැ. ඊට පස්සේ එතනින් ගියාම අම්මා තාත්තා ඉන්නවද කියලා මතක නැහැ. එතනින් ගියාම පින්නතුනි අපෙන් සමාජ යුතුයකමක් ඉටු වෙනවද කියලා මතක නැහැ. එයාගේ එකම ඡන්දය තියෙන්නේ මොකද්ද? ලෝභයට. මොකටද ඡන්දය තියෙන්නේ? ඉතින් එකතු කරන ඉවරයක්ම නැහැ. අවසානයේ මරණයට යනකොට මොකද වෙන්නේ? ඡන්දය තියෙන්නේ තාමත් එතෙන්ට පෙරේතෙක් කියලා ඒකෙම උපදින. බලන්න ඒ සීන ස්වභාවයක හැටි. ඒ නිසා අපිට මෙන්න මේ තියෙන මේ මිනිස්යාංගේ දෙවියන්ගේ බ්‍රහ්මයන්ට විතරයි පුළුවන් ඡන්දයෙන් වැඩ ගන්න. සතරාපා සත්‍යයන්ට ඡන්දයෙන් වැඩ ගන්න බැහැ පින්නද. සතරාපා සත්‍යයන්ට ඡන්දයෙන් වැඩ ගන්න බෑ. මිනිස්යාන්ට දෙවියන්ට බ්‍රහ්මයන්ට විතරයි මේ චෛතසිකයේ බලය විශ්වයට පෙන්වන්න පුළුවන්. ඒ නිසා ඔබ තුල තියෙන ඔබේ මනස තුල මේ ඡන්දය කියන ස්වභාවය. ඒක ධර්මයට තාම සිවුම තියෙන තා ගැඹුරුව නෑ. ඒක පිනුද අවදි කරන්නේ. ඒ අවදි කරොත් පින්නතුනේ මේ ජීවිතයේ මගපල ලබනවා කියන එක කජ්ජා නෙවෙයි. මේ ජීවිතේ මගපල ලබන්න පුළුවන්. හැබැයි ඡන්දේ බලය වැඩි වුණොත් විතරයි. නැත්තම් නම් පින්නතුනේ ඒක මහ මෙරක් තරම් අමාරුයි. මගපල ලබනවා කියන එක මහ මෙරක් තරම් අමාරුයි. මොකද ධර්මයට ඡන්දේ නැති කෙනාට. එයාට තේරෙන්නේ නැහැ සතර පා බය. එයා කොච්චර බණ ඇහුවත් එයා මේ සතර පායට වැටෙනවා කියන එක තේරෙන්නේ නැහැ. මොකද එයාගේ ලෝභ පක්ෂයේ ඡන්දය වැඩි. සමහර අය අහනවා අපෙන් හාමුදුරුවෝ පැවිදුනේ පැවිදියට තියෙන ආසාව නිසා නේද? yes. ඔව් බොරු නෙවෙයි ඇත්ත තමයි. එහෙනම් හාමුදුරනේ පැවිදුණත් තණ්හාව තියෙනව නේද? ඔව් yes. දැන් එයා මොකද්ද මේ කියන්නේ පින්නතනේ? එයා මොකලින් කරකවල ප්‍රශ්නයක් අහනවා පැවිදි වෙන්නේ පැවිද්දට තියෙන ආසාව නිසා නේද කියලා. දැන් එයාට කියන්න පුළුවන්ද මේ ඡන්දේ විස්තර කරන්න පුළුවන්ද? බෑ. ඉතින් මම ඔව්. එහෙනම් හාමුදුරන්ට තණ්හාව තියෙනව නේද? ඔව්. තණ්හාව නැත්තේ දෙකම තියෙනවා. ඊට දැන් මේ විදිහට පින්නතුන්ට පේන්න පුළුවන් පැවිදි බවක් තුල කිසිම ආසාවක් පැවිද්දට යන අවස්ථාවේ කිසිදු ආසාවක් නැහැ. අපි තියෙන පින්නතුන් ලෝකයේ තියෙන පංචකාම මොනවද පංචකාම? රූපයන්ට තියෙන ආසාව. රූපයට තියෙන ආසාව. ශබ්දයට තියෙන ආසාව. මේ පින්නතුන් කැමති ලස්සන මියුසික් අහන්නද ගොරහැඬි මියුසික් අහන්නද? ලස්සන මියුසික් දෝන ගොරහැඬි මියුසික්ද? එහෙනම් මොකටද ශබ්දෙට ආසයි. මේ පින්නතුන්ට ඕන ලස්සන සුවඳක්ද නැත්නම් එපා කරපු සුවඳක්ද? ඕන පින්නේ ෆ්‍රයිඩ් රයිස් සුවඳක්ද බෙරි වෙච්ච බතක සුවඳක්ද? මොන සුවඳක්ද ඕන? එහෙනම් සුවඳට ආසාවක් තියෙනවා. මොකටද තියෙන ආසාවක් තියෙන පින්නේ? සුවඳට ආසයි. ඕන හොඳම රසවත් සීට් හාට් කෑමද? එහෙම නැත්නම් ගල් හැපෙන්න වගේ කඩල මුං ඇටද? මොනවද ඕන පින්නද? සීට් හාට්. රැට ඇති බලාගෙන යන්න. මේ රසවත් කෑමට ආසයි. මොනවද ආස පින්නද? රසවත් කෑමට. ඊළාට ඕන මිහිරි පහසද? ඉන්දිකටු වලින් අයින වේදනාවද? මිහිරි පහස ඇත්තද? ලැබෙයි බලාගෙන මිහිරි පහස. මෙන්න මේවට පින්නතුනි කියනවා පංචද්වාර වලට අරමුණු කරන දේවල් වලට කියන පංචකාම වස්තු කියලා. මොනවද කියන්නේ පින්නතුනි? පංචකාම. ලස්සන රස, ශබ්ද, සුවඳ, ඊළඟ පහස දැනීමේ අපිට ආසාවක් තියෙනවද නැද්ද? ආසාව. අන්න ඒකට කියන්නේ කාමයන්ට තියෙන ආසාව කාමච්ඡන්දය. ඒකට කියන්නේ මොකද්ද පින්නතුනි? කාමච්ඡන්දය. කාමච්ඡන්දය. කාමච්ඡන්දය කියන්නේ මොකද්ද? පංචකාමයන්ට තියෙන ආසාව. කාමච්ඡන්දය. දැන් මුළු ලෝකේටම පින්නතුනි පංචකාමයට ආසයිද නැද්ද? ආසයි. මුළු ලෝකෙම මිනිස්සු පංචකාමයට ආසයි. ඒතකොට අන්න එහෙම ආසාවක් අපි හැම කෙනාටම තියෙනවා. අන්න එහෙම ආසාවක් තියෙන ලෝකෙ පිළිවෙල එක්කෙනෙක්ට හිතන මේ පංචකාමයේ අත්තරින්න. ලස්සන රූපේ හෝ අවලස්සන රූපේ දෙකෙන් මෙතර වෙන්න ඕන. ලස්සන සුවඳ හෝ අවලස්සන දෙකෙන් මෙතර වෙන්න ඕන. දැන් ලෝකෙම මිනිස්සුන්ට තියෙන කාමයට ඡන්දයක්. දැන් ඒ අතර පුද්ගලයට උපදින මොකද්ද? කාමයෙන් නික්ම යාමට ඡන්දයක්. මොකද්ද උපදින්නේ? කාමයන් නික්ම යාමට ඡන්දයක් උපදිනවා. එතකොට පින්නතුනි මොකද්ද වෙන්නේ? කාමයන්ගේ නික්ම යාමට කියන්නේ නෙක්ඛම්මය කියලා. මොකද්ද කියන්නේ? නෙක්ඛම්. ඒ නෙක්ඛම්මය කියන්නේ කුසලයක්. කාමය කියන්නේ අකුසලයක්. දැන් කෙනෙක්ට අකුසල පක්ෂයටම ආසයි කැමති ඡන්දෙ දෙනවා. කෙනෙක් ඒ අකුසල පක්ෂයෙන් වෙන්වීමට කැඳ දෙනවා. එහෙනම් කෙනෙක් පැවිදි ජීවිතයට යන්නේ මොකට තියෙන ආසාව නිසාද? නෙක්ඛම්ම ජීවිතයට ආසාව. එහෙනම් නෙක්ඛම්මයට තියෙන ඡන්දය කියන්නේ අකුසලයක් නෙවෙයි. එහෙනම් ඒක පැවිද්දට කැමැත්ත කියන්නේ කුසල අකුසල චෛතසිකයක්. මේ අකුසලයටත් කැමැත්ත දෙනවා කුසලයටත් කැමැත්ත. එහෙනම් පැවිදි වෙන මොහොතේ පැවිදි වෙන යන ගමන යන්නේ පින්නතුනේ මොකද්ද වෙන්නේ? පංචකාමයෙන් හරි ටිකක් හරි බැහැර වෙච්ච නිසා. එහෙනම් මේ පින්නතුන් තාම මෙතන ඉන්නවා. මොකට තියෙන ඡන්දේ නිසාද? මොකද ඡන්දේ නිසාද?
කාමච්ඡන්දේ. ඊට පස්සේ බොරුවට කියනවා දරුවෝ ඉන්න එන්න බැරිලු. දරුවෝ ඉවරයි. නෙක්ඛම්මෙට ඡන්දය ආව. ඡන්ද තියෙන එක තමයි හැමදාම දිනන්නේ. ওই දරුවන්ගේ පිටේ මහත්තුරුන්ගේ පිටේ වෙනස් නෝනලාගේ පිටේ ගහන්නේ මොකද්ද? තාමත් Tamanට කාමයට ඡන්දය තියෙයි. ඒකට තමයි කියන්නේ උගුරට හෙරා බෙහෙත් බොනවයි කියලා. මොකද්ද කරන්නේ? ඒගොල්ලෝ දැන් අර වටේ ඉන්න පිටේ දානවා. නමුත් පින්නතුනේ සමහර මිනිස්සු නැද්ද? දරුවෝ මල්ලෝ යාන වාහන තීදි අත්හැරලා ගියපුවා නැද්ද? එහෙනම් ඒ අයට මොකද්ද උනේ? නෙක්ඛම්මයට ඡන්දය ආවා. මොකටද ඡන්දය ආවේ? නෙක්ඛම්මයට ඡන්දය ආවොත් පින්නතුනේ නතර කරන්න පුළුවන්කම කාමයට ඡන්දය ආවොත් අනිත් අය අනේ හාමුදුරුවෝ මටත් පැවිදි වෙන්න ආසයි. නමුත් තාම බෑ දරුවෝ ඉන්නවනේ. ඊට මහත්තුරු ඉන්නවනේ. අනේ හාමුදුරුවෝ මට පැවිදි වෙන්න අපේ නෝන ඉන්නවනේ. ඒ කියන්නේ මොකද්ද? තාමත් මම කාමයට කැමති. ඕක කියන්න ඕනේ මට නෙවෙයි. මේ අභිධර්මයේ උගන්වන්නේ නැති කෙනෙක්ට වෙන්නේ. මොකද ඡන්දය ගැන මේ විස්තරයේදී තේරෙනවා කාමයට ඡන්දය තියෙන නිසා තමයි ඒක කියන්නේ. නිසා බුදුරජාණන් බෝසතාණන් වහන්සේට මහා සක්විති රජ පදවියන් තිබුණා. හොඳ ලස්සන කාන්තාවක් හිටියා. හොඳ ලස්සන පුත්‍රවණක් ලැබිලා තිබුණා. හතරම් වාජන වල කෑවේ. අත්තරියද නැද්ද? අත්තරියා. දරුවා ඉන්න නිසා අත්තරිය මොකද්ද? නෙක්ඛම්මයට ඡන්දේ ඉපදුනා. මොකටද ඡන්දේ ඉපදුනේ? නෙක්ඛම්මයට ඡන්දේ ඉපදුන වෙලාව අත්තර යනවා. ඒක නතර කරන්න කාටවත්ම දැන් කාමයට අවසාන වෙලාවේ පැවිද්දට යන්න ඕන වෙලාවේ මෙන්න මේ ආකාරයට තියෙන්නේ. අර 50-50. මේ පැත්තටත් ආසයි මේ පැත්තටත් ආසයි. දෙපැත්තටම ආසයි. මං කියපු වෙලාවේ කියන්න. දැන් මම යන්න අපේ අම්මගෙන් අවුරුදු 1කමාරක් තිස්සේ ඉඳලා කිව්වා බෑම කුඹ ගියෝ සාසනෙත් ඉවරයි කිව්වා. එහෙම තමයි කිව්වේ. ඊට පස්සේ ගිහිල්ලා මගේ හොරොස්කෝප් එක ගිහින් බලාගෙන ආවා. කිව්වා සතියයි ඉන්නේ. ඊට වඩා නම් ඉන්නේ නෑ. ඊට වඩා හොඳයි ගෙදරම ඉඳපන් අපේ මූණේ දැලි ගන්න නැතුව කියලා කිව්වා. මං කොහොමද දෙන්න බලන්න හොරොස්කෝප් එක. ගුරු නීචයි, සනි නීචයි මේවද තියෙන්නේ මේකේ. එතරම් ගිනි තියුවා. මං කිව්වා මම දවස් 8ක් ඉඳලා එන්න. 7යිනේ අම්මේ ජ්‍යොතිෂඥය කිව්වේ 8ක් ඉඳලා එන්න. ඊට පස්සේ අම්මා ඊට පස්සේ කේන්දර බලන එක නතර කරා. 7යිනේ යා කිව්වේ 8ක් කිව්වොත් වැඩේ ඉවරයි නේද? කේ දැන් කෝ දිනනවයි කියලා. දැන් මොකද උනේ දිනුවද? ඒත් යනවද නැද්ද? දැන් යනවා ස්පේන් නැති අය පස්සේ. ඉස්සෙල්ලා ගියා ස්පේන් අය පස්සේ දැන් යනවා ස්පේන් නැති අය පස්සේ. ඊළඟට මොකද උනේ? මම ගියා. ලොක්ක වගේ ගියාට පින්නතුනි යන්නමයි ගෙදර යන්නමයි ආසාව. මට යාළුවෝ මතක් වෙනවා. ඊට පස්සේ මට දැන් අර කොහොම ඉස්කෝලේ කාලේ මතක් වෙනවා. මට දැන් ඉන්න හිතෙන්නෙම නෑ. මට ඒත් අපේ අම්මා කිව්වා ඔබ දවස් 7න් ගෙදර මං දැඩි ඡන්දයක් ගත්තා 8න් යන්නේ 7න් යන්නේ නෑ. දැන් මට කන්න බෑ පින්නතුනි මේ කාමයේ තියෙන ඡන්දේ බාන කන්න හිතෙන්නේ නෑ. මට දැන් යන්න ඕනේ චමින්ද තමයි මාත් එක ගියේ. මං කිව්වේ පාළු ඉන්නේ මම උඹ ඉඳපන්කෝ මාත් එක කියලා. නෑ යන්න ඕන කියලා ගියා. මමත් එනවා කිව්වා. මම පස්සේ එනවා කිව්වා. මෙන්න මං ඊට පස්සේ ගෙදර එන කසාදත් බැඳලා එතකොට මොකද වෙන්නේ පිළිදෙන්නේ මට දැන් අර කාලේ මගේ ඉන්නම බෑ මට අර පැත්තටම යන්න ඕන ඊට පස්සේ දැන් අර හිතවත් අය කියනවා යන්න එපා මේ කොහොම හරි දවස් 10 විතර ගියාම අන්න පින්නතුනේ ආසාව ඉපදුනා මොකද්ද ඉපදුනේ ඡන්දේ ඉපදුනා මොන පැත්තටද මේ පැත්තට දැන් අවුරුදු 7ක් වෙනවා තාමත් ඉන්න දෙයියන්ගේ පිහිටි ඉස්සරහට ඡන්දේ මාරු වෙයිද දන්නේ ඒක වෙනම කතාවක් චිත්තක්ෂණයකයිනේ වෙනස තියෙන්නේ නමුත් පින්නතුනේ අන්නේ ආකාරයට මොකද ඡන්දේ බලවත් වුණොත් විතරයි පැවිදින්නේ එහෙනම් කවුරු හරි සිවුරු ඇරලා යනවනම් ඇරලා යන්නේ ඇයි එයාගේ පැවිද්දට ඡන්දය නැති වෙච්ච වෙලාව. කවුරු හරි පැවිදෙන්න නම් පැවිදෙන්නේ නැහැ. එයාට කාමයට ඡන්දය අඩු වෙච්ච වෙලාවේ. අන්න ඒ නිසා අපිට පැවිදි වෙන කෙනා සිවුරු අරින්නත් පුළුවන්. සිවුරු අරපු කෙනා ඒ හේතුව ඡන්දය චිත්තක්ෂණයෙන් චිත්තක්ෂණයට මාරු වෙනවා. ඡන්දය බලවත් වෙන තාක් කල් විතරයි යමක අපි රැඳිලා ඉන්නේ. ඒක තමයි ඇත්ත කතාව. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරා පිරිනුවම් පාන්න යන අවසාන කාලේ 16 පළක දිගුව 3 වතාව ගානේ ඡන්ද චිත්ත විරිය විමර්ශන සතර එර්ධිපාද මනාකොට දිනු කළපු කෙනෙක්ට ආයු කල්පයක් වුණත් වැඩ ඉන්න පුළුවන් මහණෙනි ආනන්ද කියලා. ඊගෙන ඡන්ද චිත්ත විරිය විමර්ශන දිනු කරපු කෙනෙක්ට පිනොතුනි එයාගේ ආයුෂ උනත් අඩු වැඩි කරන්න කර්මයටත් ප්‍රබල බලපෑමක් එල්ල කරන්න පුළුවන් ඡන්ද චිත්ත විරිය විමර්ශන වලට. ඊළඟට පිනොතුනි මොකක්ද උනේ? එනමුදු මොකද උනේ ආනන්ද සාමින් වහන්සේට ඉල්ලන්න පුළුවන් වුණාද? බැරි වුණා. බුදුරජාණන් 60ක් අත්තරින් වගේ මේ ඡන්ද චිත්ත විරිය විමර්ශන හදපු බලය නැති කරා. අන්න ඒ නිසා තමයි කුසිනාරායේදී පිරිනුවම් පාන්න උනේ. මෙන්න මේ හතර පිනොතේ දිනු කරාම කියන්නේ එර්ධිපාද කියන එකේ තේරුම තමයි විශේෂ හැකියාවක් අරමුණ සාක්ෂාත් කරන ධර්ම. එර්ධිපාද කියන්නේ මොකද්ද? අරමුණ සාක්ෂාත් කරන ධර්ම.
ඒ නිසා ඒ මොනවද සාක්ෂාත් කරන ධර්ම? ඡන්ද, කැමැත්ත, වීරිය මොකද්ද? අරමුණේ වැටෙන්න දෙන්නේ නැතිකම. ඊළඟට චිත්ත. ඒ දෙක අනාගතයේ කියද්දී අනිත් එක තමයි විමර්ශන. මේ දෙකෙත් මේ වගේම බලයක් තියෙනවා. මේ දෙක. ඒ දෙකත් ඉස්සරහට කියලා දෙන්න. හැබැයි පින්නෝනේ කිසිම කෙනෙක්ගේ මේ හතරම එක සමාන බලයකින් නැහැ. අන්න ඒකයි තියෙන්නේ. කෙනෙක්ගේ ඡන්දය බලවත්, තව කෙනෙක්ගේ වීරිය බලවත්, තව කෙනෙක්ගේ චිත්තය බලවත්, තව කෙනෙක්ගේ ප්‍රඥා. හැබැයි එකක් බලවත් වුණා අනිත් තුන් දෙනාම පස්සෙන් එනවා. ඒකයි ඊළඟ තියෙන ධර්මය. යම් ධර්ම එකක් ඔයින් එකයි බලවත් කරනවා. ඊට පස්සේ අනිත් තුන් දෙනාම එයාගේ පිටිපස්සේ එනවා. කවුරු හරි ළමයෙක් ඉගෙනීමේ කැමැත්ත ඇති වුණොත් එයාට ඒ ගැන වීරියක් ඇති වෙනවද නැද්ද? නිදිමරයි. එහෙනම් කවුරු පස්සේද වීරිය ආවේ? ඡන්දය පිටිපස්සේ. කෙනෙක්ට වීරිය තියෙනවා නමුත් ඒ තරම් කැමැත්තක් නැහැ. නමුත් එයාගේ වීරිය නිසා එයා ඒ දේවල් කරගන්නවද නැද්ද? කරගන්න කැමැත්තත් වීරිය පාර වීරිය පිටිපස්සේ එනවා. අනිත් දෙක තාම කියා දීලා නැහැ. ඒ නිසා පිටුදුනේ මෙන්න මේ එක ධර්මයක් බලවත් කරාම ඉතුරු ධර්ම තුනටම එයාට අනුකූලව උපකාර කරනවා. හැබැයි එක පුද්ගලයෙක්ගේ බලවත් වෙන එක ධර්මයක් විතරයි. ඒක තමයි ඇත්ත. කෙනෙක් සමහර පුද්ගලයෙක් ගත්තම ධර්ම මාර්ගයේ යන්නේ ඡන්දය මුල් කරගෙන. ඡන්දයෙන් තමයි සමාධිය උපදවන්නේ. තව කෙනෙක් ධර්ම මාර්ගය යන්නේ මොකක් උපයෝග කරගෙනද? වීරිය උපයෝගයෙන්. තව කෙනෙක් ධර්ම මාර්ගය යන්නේ චිත්තය උපයෝගී කරගෙන. තව කෙනෙක් ධර්ම මාර්ගය යන්නේ ප්‍රඥාව, විමර්ශා කියන ප්‍රඥාව උපයෝගී කරගෙන. ඒ නිසා අපිට කෙනෙක්ගේ මොකක් වැඩිද කියලා අපිට කියන්න බෑ. ඒක ඒ පුද්ගලයාට ආවේනික වූ දැබැයි ওই හතරෙන් මොකක් හරි බලවත් වෙන්න ඕනේ නැත්නම් නම් කිසිම ආකාරයක කිසිම මගක යන්න බෑ. අරුතේ ලෞකිකවත් බෑ. ලෝකාවතරව නම් කොහොමවත්ම බෑ. nothing to do තමයි ඉතින්. කොහොමවත්ම බෑ. මේ ඡන්දගේ තියෙන බලය පිටුද මේ පිටුද දැම්ම මාක්කයක් දාලා තියාගන්න. අවසානයේ වයසට ගිය කාලෙවක්වත් අඩු දැන් බැරි නම් වයසට ගිය කාලෙවක්වත් වැඩි කරගන්න. හැබැයි ඒ තරම් කල් ජීවත් වෙන්න බලාපොරොත්තුවක් තියාගන්න එක නුවණට හොඳකම නෙමෙයි. විමර්ශාවෙන් බැලුවම අම්මෝ කොයි වෙලාවෙ මැරෙලාද දන්නේ නැහැ. හාමුදුරුවෝ 2030 වෙනකන් ඉන්න වෙන්නේ. අයම කිව්වද? ඒ වගේ තමයි. ඊළඟට පිටුද තවත් අවස්ථා මම බැලුවේ මේ ඡන්දයට ගොඩක් උදාහරණ තියෙනවා. මො කොහෙන් පැහැදිලි කරන්නද කියලා. එහෙනම් පින්නතනි මේ පින්නතොලට තවත් මේ ගැන ඡන්දයේ තියෙන ඡන්දය තණ්හාවට ගියාට පස්සේ වෙන දෙයක් ගැන කියන්න. ඡන්දය තණ්හාවට අනුකූල වුණාම ඡන්දය මොකට අනුකූල වුණාමද? ලෝභයට අනුකූල වුණාම වෙන දෙයක් ගැන කියන්න. මේක හැමෝටම හොඳ දෙයක් වේවි. මේක දැන් දෙපාරමක තුන්වෙනි පාරක් කියන්න. එක්තරා පින්නතොලි යක්ෂණියක් හිටියා. කවුද හිටියේ? යක්ෂණිය. ඒ යක්ෂණියට විශාල ප්‍රදේශයක බලය නතු වෙලා තිබුණා. අන්නේ යක්ෂණිය පින්නතුනි එයාගේ ප්‍රදේශයට කවුරුවත් එන්නොත් මරාගෙන කනවා. එක වෙලාවකව හැන්සම් මිනිස්සෙක්. හැන්සම් පිරිමි ළමෙක්. යක්ෂණියට එයා කෙරේ ආදරයක් ඇති වුණා. මොකක්ද ඇති උනේ? අන්න ලෝභයට ඡන්දය ඇති වුණා. මොකටද ඡන්දය ඇති උනේ? ලෝභයට. කිතර ලෝභයට තමයි අනුකූල වෙන්නේ. ඊළඟට මොකද වෙන්නේ? යක්ෂණියේ මිනිස්සු අරගෙන ගියා එයාගේ හවුස් එකට. ඒක මොකද්ද? විශාල ගල් එන. ගිහිල්ලා දාලා වැහුව දොර. කිව්වා ඔයා තමයි මගේ මිනිස්සයා. කවුද ඒකම කිව්වේ? යක්ෂණිය. දැන් යන්න පුළුවන්ද මිනිස්සෙට පුළුවන්ද යක්ෂණියක් එක්ක ඔට්ටු වෙන්න? බැහැ පින්නතුනි. නමුත් කොහොම හරි මේ මිනිස්සෙට යක්ෂණියත් එක්ක ජීවත් වෙන්න උනා. මේ අම්මල යක්ෂණියෙම නෙවෙයි නේද? අර මිනිස්සෙට නේ යක්ෂණියක් එක්ක ජීවත් වෙන්න උනා. කාලයක් ගත වී ගියා. ඒ යක්ෂණියට දා පුත්‍රවණක් ලැබුණා. මනුස්ස පුත්‍රයෙක්. මොන පුත්‍රයෙක්ද? යක්ෂ පුත්‍රයෙක්, මනුස්ස පුත්‍රයෙක්. ඒ පුත්‍රයා කාලයත් එක්ක හැදී වැඩනකොට අවුරුදු 7 වයසට ආව පුත්‍රයාට දැන් යමක්ම තේරෙනවා. අම්මා කවුද? යක්ෂණිය. තාත්තා කවුද? මම කවුද? මිනිස්සෙක්. අම්මා ගියා පළලවැල නෙලන්න ගල් දොර වහලා ගියා. තාත්ති යමන්කෝ. ඇයි පුතේ යක්ෂණියොත් එක්ක ඉන්න පුළුවන්ද අපිට? අපි දෙන්න යන්. කිව්වා අම්මා හරිම නපුරුයි. අපිට මේ දොර අරින්නත් බෑනේ. තාත්ති මට පුළුවන් කියලා දොර අර ගල් දොර ඇරියා. මහා බලයක් තියෙන පුතේ. දැන් තාත්තයි පුතයි කොහෙද නැගෙනහිර දිශාවේ මාරු වෙලා යනවා. මාරු වෙලා යනකොට පින්නතුනි දැන් පුතාගේ ඡන්දේ තියෙන කොයි පැත්තද? අම්මගෙන් වෙන් වෙලා යන්නේ. අම්මගේ ඡන්දේ තියෙන මොකද? පුතයි තාත්තයි තියාගන්න. බලන්න ඡන්දේ තියෙන දෝලනාත්මක ස්වභාවය. ඊළඟට පින්නතුනි මොකද? අම්මා පළවැල නෙලාගෙන තාත්තයි පුතයි දරා ගන්න බැරි වුණා. හේතුව ලෝභ ඒ අම්මා ආදරයකට ඡන්දය ඇතුණාම මේ ආදරයෙන් අපිට දරා ගන්න බැරි. බලන්න ඡන්දේ වැරදි පැත්තට ගියාම දරා ගන්න බැරි කරනවා. ඒ යක්ෂණිය නැග්ගේ ගල්ලෙන උඩට. බලනකොට තාත්තයි පුතයි නැගිනින පැත්තේ යනවා.
ගියා අල්ලගෙන ඇවිල්ලා කිව්වා මීට පස්සේ ගියොත් එහෙම උඹේ අම්මා යක්ෂණියක් කියලා අමතක කරන්න ඒවත් දෙන්නම මරන් කනකෝ තාත්තයි පුතයි දෙන්නම. ඒ අම්මා ඇහුවා කවුද මේ දොර ඇරියේ? තාත්තේ කෝ පුතා තමයි. අම්මා ගොඩාක් සතුටු වුණා මගේ පුතාට එන ලොකු ප්‍රදේශයක් අනාගතයේදී බලා ගන්න පුළුවන් කියලා. අම්මා ඊළඟ දවසේ පළවැල ගෙන ගියා. තාත්ති යමන්කෝ. යක්ෂණියොත් එක්ක ඉන්න පුළුවන්ද අපිට? ඇරිය දොර. අද මේ දිශාවෙන් නෙවෙයි තාත්තේ යන්න ඕන අද යන්න ඕන මේ දිශාවේ කියලා අනිත් පැත්තෙන් ගියා. ආවා මම කවුද? යක්ෂණිය. බැලුවා හරි ද්වාව ගන්න බැරි වේදනාවක් ඇතිවෙන නැග්ග ගල් උඩට අද යනවා අනිත් පැත්තේ. අල්ලලා ගෙනල්ලා කිව්වා පුතයි තාත්තයි දැනගන්න මේ තියෙන ආදරය නිසා මම මේ අදත් ඉවසුවා. හැබැයි මීට පස්සේ නම් ඉවසන්නේ නෑ අම්මා යක්ෂණියක් කියන එක අමතක කරන්න එපා. දන්නවා. නොදන්නවා නෙවෙයි කියලා පුතා හිතින් කියන්නේ නැති. එතකොට මොකද වෙන්නේ? අම්මයි අර ගල් දොර වැහුවා. වහලි ඉවරලා මොකද වෙන්නේ? කිව්වා අයිත් යන්න එපා. මම යක්ෂණියක් වුණත් ওই දෙන්නට ගොඩාක් ආදරේ. මගේ ඡන්දේ තියෙන ওই දෙන්නට. පුතාගේ තාත්තගේ ඡන්දේ තියෙන මොකද? අම්මගෙන් බේරිලා යන්න. එහෙනම් කැමැත්ත තියෙන දේ තමයි කරන්නේ. අම්මා ඊළඟ දවසේ පළවැල ගේන්න ගියා. කාට කන්නද? තාත්තටයි පුතාටයි කන්න දෙන්න. ඒ වගේ යක්ෂණියෙක් එහෙම හම්බුනා නම් හොඳයි නේද? ඊට පස්සේ මොකද වෙන්නේ පින්නතුනි? පුතා කියන තාත්තේ අපි යන් අදත් වෙන පැත්තකින් පුතේ උඹේ අම්මා හරිම උඹ තාම අම්මා ගැන දන්නේ මට මේ පැත්තට ඇවිල්ලා වෙච්ච දේ මම දන්නවනේ. ඒ නිසා පුතේ අද නම් ගියොත් අපි දෙන්නම ඉවරටම ඉවරයි. තාත්තේ අපිට අම්මගෙන් ගැලවිලා යන්න විදියක් ඇත්තෙම නේද? තීනවා පුතේ ක්‍රමයක් තීනවා. උඹ අම්මත් එක්ක හුරුතල් වෙන වෙලාවට මෙහෙම හපා. අම්මේ ඔයාට කොච්චර බලයක් කොච්චර ප්‍රදේශයක් තුල තියෙනවද? දැන් එක වෙලාවක දැන් අම්මා පුතා හුරුතල් අම්මි ඔයාගේ බලය කොච්චර දුරකට තියෙනවද? පුතේ මේ ගල්ලේ ඉඳලා ගව් 30ක් ගියාම ගඟක් ගලනවා. අන්නේ ගඟ දක්වාම උඹගේ අම්මගේ බලය තියෙනවා. හැබැයි ඒ ගඟට බහින්නවත් වෙසමුණු දෙවියන්ගෙන් උඹේ අම්මට අවසර නැහැ කියලා කිව්වා. පුතේ මේ ගල්ලේ ඉඳලා බටහිර දිශාවට ගියාම විශාල පර්වතයක් තියෙනවා. අන්නේ මෙතන ගව් 30කින් ඒ පර්වතේ තියෙන්නේ. පින්නතුනේ අන්න හරි මෑණියන් ඔහොමයි සුවපත්ය. මොකද්ද මං කිව්වේ? ගල්ලේනේ කොච්චර පැත්තටද? කොයි පැත්තටද? ඒව නම් හොඳට මතකයි නේද? ඔන්න ඕක තමයි කියන්නේ. ඡන්දේ වැඩිම තියෙන මේ වගේ කතා අහන්න තමයි. තේරුණාද? ඕක තමයි කිව්වේ. ඊට පස්සේ මොකද වෙන්නේ? ගව් 30ක් ගියාම ගල් පර්වත අන්නේ දක්වා බටහිරින් උඹේ අම්මට බලය තියෙනවා. දැන් පමණක් අගේ ඡන්දේ තියෙන මෑණියෝ දිහා බලන්න කොහෙන. ඡන්දේ දැන් අන්න හොඳ පැත්තතයි. ඊළඟට මේ ඡන්දේ සවාය තමයි ඡන්දේ කෙනෙක් නාට වෙනස්. එක්කෙනෙක්ගේ බලනු කැමැත්ත, අසනු කැමැත්ත, රස විඳිනු කැමැත්ත මාරු වෙනවද නැද්ද? කැමැත්ත විවිධාකාරයි. ඒකත් බලපු එකත් හොඳයි නේද? ඒක මතක් වුණා මට. කැමැත්ත විවිධාකාරයි. බලනු කැමැත්ත, අසනු කැමැත්ත, රස විඳිනු කැමැත්ත ඒ ආකාරයෙන් එකිනෙකාට අනුව වෙනස් වෙනවා. ඊළඟට පින්නතුනේ මොකක්ද උනේ? ඊට උඹේ අම්මට පුතේ මේකෙන් දකුණු දිශාවට ගියාම ගව් 30ක් දුර නුග වෘක්ෂයක් තියෙනවා. අන්නේ නුගෙන් එහාට බලන්නවත් උඹේ අම්මට අවසර. හැබැයි ගව් 30ක් යනකම් අම්මගේ බලය තියෙනවා. පුතේ මෙතනින් උතුරු දිශාවට ගියාම කියලාත් ගව් 30ක් දුරට කිව්වා. පුතා හොයා හොඳයි අම්මේ අම්මට එච්චර බලයක් තියෙනවද? හොඳයි කියලා කිව්වා. අම්මා වැඩේ රහස දුන්නද නැද්ද? දුන්නා. ඊළඟ දවසේ ගියා තාත්ති නැගිටින්න තාත්ති අපි යන් ගව් 30ක්ම යාගන්න තියෙනවා. කීයක් යන්න ඕනද? 30ක්. ගව් 30ක් අපි යන්න ඕන අම්ම එන්න කලින්. තාත්තයි පුතයි දුවනවා කොයිද ගව් 30ක් පන්නන්න කොයිද නැගිනින පැත්තේ ගඟට වැටෙනකොටම අම්මා ආවා. එතකොට තාත්තයි පුතයි නැග්ග ගල්ලෙන්ට බලනකොට දෙයියෝ සාකි ගඟට බහැලා බහින්නවත් අවසර වේගෙන් ආව ගංගුරට කිව්වා පුතේ අම්මි දාලා යන්න එපා උඹේ අම්මා යස්සනියක් වුණාට උඹලට ආදරේ පුතේ කියලා කිව්වා. කිව්වා අම්මි යස්සනියෝ මිනිස්සු එකට ඉන්න එක ගැලපෙන්නේ නෑ අම්මයි පාඩුවේ ඉන්න අපිට අපේ පාඩුවේ ඉන්න දෙන්න. දැන් ගඟේ ඒකට අම්මට දැන් කියනවා ආදරය ගැන කියනවා නමුත් පුතාගේ තාත්තගේ ඡන්දේ තියෙන මනුස්ස වාසිකට අම්මගේ ඡන්දේ තියෙන ඒ දෙන්න යාගේ ළඟ
බලන්න ඡන්දේ තියෙන බලය. කෙනෙක්ගේ ඡන්දය තියෙනම යම් කාට හරි ඒකෙන් විශාල දුකක් උපදිනවා. ඒ නිසා අපි ඡන්දේ ලෝභයේ පැත්තට විශාල දුකක් අපේ හිතේ උපද්දවනවා. ඒ අකුසල පැත්තට ඡන්දේ ඇති වුණාම එහෙම තමයි. ඊට පස්සේ කිව්වා අර තාත්තා පුතා යනවා ගඟෙන් එතරලා. කිව්වා පුතේ මෙහෙට වරෙන්. මට උඹට ජීවිත කාලෙම සතුටින් ඉන්න මන්ත්‍රයක් කියා දෙන්න තියෙනවා. මොකක් කියා දෙන්න තියෙනවද? මන්ත්‍රයක්. ඒක ඉගෙන ගත්තම මුළු ජීවිත කාලෙමයි දුක් විඳින්න ඕන නේ. ඉතින් පුතාව ගංග අම්මි මට ආදරේ නම් ඊ පැත්තේ ඉඳලම කියන්න. ඊට පස්සේ මොකද? අනේ අර යක්ෂණි අඬා මන්ත්‍රේ උගන්වනවා. පුතා තුන් පාරේ දිගට ගත්තා. අම්මි සෝරි අම්මි. මට එන්න විදියක් නෑ. මේ කාලේ බොහොම අමාරු ඉවසගෙන හිටියා අම්මේ. අම්මට ගොඩාක් පින් මට මේක කියලා දුන්නා. අම්මේ පාඩුවේ අඬන්නේ නැතුව ජීවත් නාඩන් අම්මේ නාඩන්. ඒත් පිළිවෙල ඉවසන්න බැරි වුණා. දරුවට තියෙන ඡන්දය වැඩි යක්ෂණියට. එතනම පපුව පැයිලා අන්න බලන්න ලෝභයට ඡන්දය ඇති වුණොත් අන්තිමට දරා ගන්න බැරුව පපුව පැයිලා මැරිලා ඇත්තද බොරුද? අපිට සමහර කාරණා දරා ගන්න බැරි ඒ පැත්තට තියෙන ඡන්දය වැඩි නිසා කැමැත්ත වැඩි නිසා. ඒනේ මං කිව්වේ මම ඇක්සිඩන්ට් වෙලාවත් අපේ අම්මා ඇඬුවේ නැහැ. මහින්ද මහත්තයා ගෙදර ගිය විතරයි දවස් දෙකක් අපේ අම්මා උයලත් නැහැ. හේතුව අම්මට වඩා ඡන්දයක් මහින්ද මහත්තයා කෙරෙහි තියෙනවා. ඒක තමයි වෙන්නේ. ඊළඟට මිනිස්සු මොකද්ද වෙන්නේ? දැන් මේ කුමාරට ඉගැන්වූ මන්ත්‍රය තමයි අවුරුදු 12ක් පිටිපස්සට හොරු අල්ලලා දෙන මන්ත්‍රය. පාද බෙදලා හොරු අල්ලන මන්ත්‍රය ඉගැන්වුවේ. දැන් පුතා ගියා මිනිස් ගම්මානයකට ගිහිල්ලා සාමාන්‍ය තාත්තලා ජොබ් එකක් කරන තාත්ති අපි යන් ප්‍රෙසිඩන්ට් හම්බ වෙන්න. ඒ කාලේ රජතුමා හම්බ වෙන්න ගියා. ගිහිල්ලා පුතා කියනවා රජතුමනි අපිට ඔබේ රාජ්‍ය රැකියාවක් දෙන්න. ඔබේ රාජ්‍ය ජොබ් අඩුයි. මොකද? ඒ කියන්නේ මොකද වෙනසක් ඉල්ලන රාජ්‍යයක්. මොකක් ඉල්ලන රාජ්‍යයක්ද? වෙනසක් ඉල්ලන රාජ්‍යයක්. ඊට මොකද්ද කිව්වේ පින්නතේ? කිව්වා ඔබගේ වයස කීයද? අවුරුදු 7යි රජතුමනි. අවුරුදු 7 කෙනාට ජොබ් දෙන්න මගේ විවස්ථාවේ කරුණු නෑ. රජතුමනි මට මන්තර පුළුවන්. මොනවද පුළුවන්? මට මන්තර පුළුවන් රජතුමනි. මට පුළුවන් රජතුමනි මොන වගේ මන්තරද? මට පුළුවන් ඔබේ රාජ්‍ය සොර සතුරු වැඩි. ඔබේ අමතුරු ගසා කනව නේද? මං අල්ලලා දෙන්නම් රජතුමනි. අවුරුදු 12 කාලයක් තුල ගසා කාපු අල්ලලා අදට හිටියනම් හොඳයි නේද? 12ක් ඕනේ 10කට ඇති. ඊට පස්සේ මොකද? ඔබට වැටුප කීයක් ඕනද? මට කහවණු 100ක් දවසකට ඕන. කහවණු කීයක් ඕනද? ඒ විතරක් නෙවෙයි තාත්තිට මට ජීවත් වෙන රජමාලිගාව ගාවින් ගේකුත් ඕන. ඇයි? හොරු අල්ලලා දෙනකොට හොරු නිකන් ඉඳීද? දැන් ඉන්න සමහර ඔන් සිකියුරිටි එකකුත් ඕන. හරිද පිළිද? තාත්තා පුතාට ගේ ඇතුළේ දුන්නා. රජතුමා උදේට ඇවිල්ලා හොරකම් කියන පාද බෙදලා කුමාරේ හොරු අල්ලලා ඇමතිවරු බය වුණා. මොකද වෙන්නේ? වැඩේ ලේසි නෑ. පදනන්දත් එක ගැලවෙන්න ගසා කෑම නතර කරා. වෙනසක් ඇති වුණා. රටේ හොරු නැති වුණා. කවුරු නිසාද? පදනන්ද කුමාරය නිසා වෙන්නේ. හැමතැනම ආරංචියක් ගියා. පදනන්ද නිසා දැන් හොරකම් කරලා අහුවෙන්නේ නොවි ඉන්න විදියක් නෑ. අපේ මහින්ද මහත්තයටත් හිටියනම් හොඳයි නේද ඒ වගේ කුමාරයෙක්. ඊට පස්සේ මොකද වෙන්නේ පින්නතුනි? අන්න ඊට පස්සේ මොකද වෙන්නේ? අන්න රජතුමාගේ ඉරහඳ තාරකා බලන කට්ටිය කවුද? ජ්‍යොතිෂකාරයෝ. ඉරිසියාව ඇති වුණා කවුරු කෙරෙහිද? පදනන්ද කෙරෙහි. පුරෝහිතලා කියන්නේ ඒ කට්ටියට තමයි. පුරෝහිතර ඉරිසියාව ඇති වුණා පදනන්දට හැමදාම කහවණු 100ක් යවනවා. පුදුමාකාර සැප රජතුමාට දැන් පදනන්දගෙන් එහා ලෝකයක් නැහැ. ඊට පස්සේ මොකද වුනේ? රජතුමායි පදනන්ද එක්ක විරස කරන්න ඕන නැත්නම් පදනන්ද මරා දාලා අපේ තියෙන බලය අපිම රැක ගන්න. අවුරුදු 2ක් තීදි තව ජීවත් වෙන්න ගැහුවා පුරෝහිත ප්ලෑන් එක. මොකද ප්ලෑන් එක? රජතුමනි දැන් රටේ සොර සතුරු නැහැ. දැන් රටේ සොර සතුරු නැහැ. රජතුමනි පදනන්දට හැමදාම කහවණු 100 වනේ අපරාධේ. දැන් හොරු අල්ලන්න කියලා හොරු රටේ නෑ. ওই පදනන්ද රජතුමනි එක්ක රටින් පන්නන්න එක්ක අපි මෙයාව අයින් කරමු. රජතුමාටත් ඡන්දය ඇති වුණා. මොකද කහවණු කෙරෙහි. අන්න රජතුමා පුරෝහිතට එකඟ වෙලා කොහොමද පුරෝහිත පදනන්ද අයින් කරන්නේ? ගේම් ප්ලෑන් එක මගේ අතේ තියෙනවා. ඇගේ වෛරය තුන නෙවෙයි. හරිද? ගේම් ප්ලෑන් එක මොකද්ද පින්නතුනි? රාජ්‍ය භාණ්ඩාගාර රජතුමා පුරෝහිතයි මමයි ඔබයි දෙන්න අද බිඳිමු රැට. බිඳලා මංගල පොකුණේ වස්තුව හංගලා හමු හෙට උදේ ගිහිලා පදනන්ද රාජ්‍ය භාණ්ඩාගාරේ බිඳලා කවුද හොරු? ඇයි එතකොට රජතුමා හොරෙක් කිව්වොත් මොකද වෙන්නේ? එවෙලෙම රජතුමා හිසගසා දාන ඒක රජතුමාට කරන ලොකු අපහාසයක්. කැමති වුණා රජතුමා. දෙන්නත් එක කැඩුවා. දැම්ම මංගල පොකුණට.
ඉර පෑවුවා. ගියා කවුරු හොයාගෙනද? පදනන්දගේ ගෙදරට. කිව්වා පදනන්ද ලොකු කරදරයක් ආරට රාජ්‍ය භාණ්ඩාගාරයට ගේම දීලා. ඔය කල්පනා කරලා බලපංකෝ. රාජ්‍ය භාණ්ඩාගාරෙ බින්දින ගමේ ගොඩේ මිනිස්සු වෙනවයි. එක්කෝ ඇමතියෙක් එක්කෝ රජතුමා. ඉතින් ඔකට අමුතු මන්ත්‍රයක් ඕනේ නෑනේ. ඊළඟට මොකද කරේ? පදනන්ද බැද්ද බෙදුව පාද. කවුද හොරු දෙන්න? ගෙඩි පිටින් හොරු දෙන්න ඉස්සරහා. දැන් කිව්වොත් රජතුමා හොරකම් කරා කියලා පදනන්දට මොකද වෙන්නේ? මෙතනම මැරුම් කන්න වෙනවා. කුමාරයෙක් දැනගත්තා. රජතුමනි මට හොරු අල්ලලා දෙන එක මහා කජ්ජක් නෙවෙයි. ඕක සාමාන්‍ය දෙයක්. රජතුමනි රාජ්‍ය භාණ්ඩාගාරය වගේ බිඳපු එකක් හොයන්න නම් රජේ විසිරවන්න ඕන. මොකද්ද කරන්න ඕන? කොහොමද ඒ කාලේ විසිරවන්නේ? රාජ්‍ය මිදුරට ජනතාව රැස් කරන්න කිව්වා. අඬ බෙර ගහලා රාජ්‍ය මිදුරට ජනතාව රැස් අන්න මම ජනතාව ඉස්සරහම ඔබට හොරු අල්ලලා දෙන්න. රජතුමා යවුවා අඬ බෙර ටීම් ගහනකොට මිදුරේ ලක්ෂ ගාණක් සෙනඟ පිරුණා. දැන් ඊට පස්සේ පදනන්ද ඔන්න දැන් සෙනඟ ඉන්නවා. දැන් කියන්නේ හොරු කවුද? රජතුමා හොරකම් කරා කිව්වොත් මිනිස්සු තමයි ඉස්සෙල්ලා පදනන්දට ගල් ගහන්න හේතුව. රජතුමාට ඒ තරම් මිනිස්සු රජතුමාට ඒ තරම් ආදරේ. පදනන්ද තැන්ට සුදුසු නුවණ යෙදුවා. මොකද්ද කිව්වේ? රජතුමනි මට අවසර දෙන්න. කතා කීපයක් කියන්න. ඉතින් කිව්වා ඔබට අවසර තියෙනවා පදනන්ද. ඒ සෑම කතාවකින්ම කිව්වේ තමන් කපපු වලේ තමන්ම වැටෙනවයි කියලා ප්‍රඥාවන්ත කතා කීපයක් හතක් කිව්වා. පදනන්ද කතා ඇති මට වැඩ පෙන්නන්න. කවුද රාජ්‍ය භාණ්ඩාගාරේ? රජතුමනි මෙහෙමත් රජවරු මම දැකලා ඔබයි පුරෝහිතයි ඊයේ දෙන්න එකතු වෙලා ගේම ගහලා අද මගෙන් අහනවා කවුද භාණ්ඩාගාරේ බින්දි කියලා. ෆයිල් ඔබතුමා ගාව. එතකොට මොකද්ද පින්නතුණි උනේ? ඊට පස්සේ මොකද වෙන්නේ? ඔබ කුමාරයෙක් ඔබට ඔබගේ පුරෝහිතට තණ්හාවක් ඇතුණා මට දෙන කහවණු 100 අන්න ඊයේ දෙන්නම ප්ලෑන් කරා මාව මරන්න. මෙන්න ජනතාව ඉන්නවා. ගිහින් බලන්න මංගල පොකුණේ බඩු හංගලා තියෙනවා. ගියා මිනිස්සු බලන්න. හරියටම හරි. මිනිස්සුන්ට දැඩි කෝපයක් හටගත්තා. ගෙදර යවුවේ නේ. මේ වගේ පින්වන්ත කුමාරයෙක් අපේ රටේ මරන්න හැදි මේ රජතුමයි පුරෝහිතයි ගැහුවා ඡන්දේ මොන පැත්තද? කළු ගල් වලින්. රජයි පුරෝහිතයි දෙන්නම එතන. රටේ රජෙක් නැහැ. කවුද රජතුමා? මේ ප්‍රඥාවන්ත කුමාරයා 8 අවුරුදු වේදී රජ පුටිය වාඩි කෙරෙව්වා. දස රාජ ධර්මයෙන් රට පාලනය කරා. ඒ වගේම පින්නතුනේ ඒකේ ජාතක කතාවේ නම තමයි පදනන්ද ජාතකය. මොන ජාතකයේද? පදනන්ද කෙටියෙන් කිව්වේ. ඒතකොට පින්නතුනේ එතන තියෙනවා මම 8 වෙනි දර කලින් කියන්න හිටියේ කිව්වේ නේ. හරිද පින්නතුනේ? ඒ නිසා අන්න ඡන්දයෙන් වෙන වෙනසත් ඡන්දේ තැන්ට සුදුසු නුවණත් එක පාවිච්චි කරා වෙන යහපතත් දෙකම මේකේ තියෙනවා. ඒ නිසා පින්නතුනේ මේ පින්නතුගේ ඡන්දය සංසාර ගමන යන්නේ නෙවෙයි. සංසාරේ නිදහස් වෙන්න නැති කරගෙන මේ සංසාර ගමන නිදහස් වෙන්න මේ කියන්නේ උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.